අයිබෝල ළමයි. අද අපි රාජ්‍ය ආර්ථිකයේ දෙවෙනි chart class එක පටන් ගන්න යන්නේ. අපි එක chart class එකක් ඉවර කළා. ඒකෙදි අපි ඔය විවිධ භාණ්ඩ වර්ග, පොදු භාණ්ඩ, සුබ සාධන භාණ්ඩ ඒ වගේ ඒවා සාකච්ඡා කරා. ඊළඟට බාහිරතාවලට අදාළ කොටස් ටික සාකච්ඡා කරා. අද අපි රාජ්‍ය ආර්ථිකයේ දෙවෙනි chart class එක පටන් ගන්න යන්නේ. ඒතර මේක ඇතුලේ අපි cover කරන්නේ මෙන්න මේ ටික. රාජ්‍ය ආදායම, රාජ්‍ය වියදම සහ රාජ්‍ය ණය සහ අයවැය හිඟය. මෙන්න මේ කොටස් හතර ප්‍රධාන වශයෙන් අපි රාජ්‍ය ආර්ථිකයේ දෙවෙනි chart class එකේ cover කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඔයා සාමාන්‍යයෙන් chart එකද මෙන්න මේ අතර එන්නේ මම ළඟ පොඩි draft එකක් තියෙනවා මම ගහපු chart එක. මෙන්න මේ අතට එන්නේ සාමාන්‍යයෙන් chart එක. ඔයාලට මේ වගේ තනි කොලයක් ගන්නත් පුළුවන්. නැත්නම් full scale කොලයක් අරගෙන සාමාන්‍ය අතර ඔයාලට මේක දාගන්නත් පුළුවන්. කැමති විදියට. ඔයාලට මේක එකපාර දාගන්න පුළුවන් නම් හොඳ ලස්සන පාට පෑන් දෙකක් පාවිච්චි කරලා වැඩි ලස්සන කරගන්න. ඔයාලට මේක බයයි නම් අතරමඟ වර්ධී කියලා එහෙනම් කටුවට කරලා මේ වීඩියෝ එක ඉවරුනාට පස්සේ ආයෙ එකක් ලස්සනට ඇඳගන්න. හරි? ඒතර මෙතනින් අපි රාජ්‍ය ආර්ථිකය සම්පූර්ණයෙන්ම කවර් වෙනවා. කියන්නේ විභාගේ 7 වෙනි ප්‍රශ්නේ ලකුණු 20ක් එනවා. MCQ 5ක් එනවා A level paper එකට. හරි? right. අපි එන පටන් ගමු ළමයි. ඔයා පාට පෑන් දෙකක් පාවිච්චි කරන්න. උඩින්ම ලියන්න රාජ්‍ය ආර්ථිකය 2 කියලා. මේ පැත්තට ගන්න පුළුවන් තරම් කෙරවලටම ළමයි. අද chart එක ළමයි මෙහෙම බෙදෙන්නේ නැහැ තනින් තන. ඒතර මේකයි මෙහිට ඇවිල්ලා බෙදෙන්නේ නැහැ. මෙතනින් එන chart එකම තමයි මෙහෙම දිගටම යන්නේ. හරි? අපි මෙතනින් උඩින්ම ලියමු ළමයි සාර්වාර්ථික අරමුණු කියලා. සාර්ව ආර්ථික අරමුණු. අපි කීපයක් ලියාගෙන යම් පහලට. ඔය කැමති නම් වෙන පෑනක් එහෙම පාවිච්චි කරන්න. පූර්ණ සේවා නියුක්තිය මිල ස්ථායීතාවය ආර්ථික වර්ධනය තිරසාර සංවර්ධනය සාධාරණත්වය පූර්ණ සේවා නියුක්තිය මිල ස්ථායීතාවය ආර්ථික වර්ධනය තිරසාර සංවර්ධනය සාධාරණත්වය. සමහරු මේ 3යි 4යි දෙකම එකට කියන්නේ ළමයි ආර්ථික වර්ධනය හා තිරසාර සංවර්ධනය. දැන් මේ සෙට් එකම ළමයි මොන ස්ථායීතාවයට අදාළ වෙන්නේ? අභ්‍යන්තර ස්ථායීතාවයටද බාහිර ස්ථායීතාවයටද? මේ සියල්ලම අපි අදාළ කරගන්නේ අභ්‍යන්තර ස්ථායීතාවයට ආර්ථිකය. ඒතර ආර්ථිකයේ ප්‍රධාන සාරවාර්ථික අරමුණු මේ පළවෙනි සෙට් එක අපි අන්තර්ගත කරනවා ළමයි අභ්‍යන්තර ස්ථායීතාවයට. ඒතර ඊළඟ ටික අපි ලියමු බාහිර ස්ථායීතාවයට. ගෙවුම් ශේෂය ශක්තිමත් කිරීම වැඩි එහාට යන්න එපා. ඔයා ඉත මදි නම් පල්ලෙහාට ගන්න. ඊළඟට විනිමය අනුපාත ස්ථායීතාවය විනිමය අනුපාත ස්ථායීතාවය ලංකාවේ මේ දවස්වල නැහැ නේ සාමාන්‍යයෙන් විනිමය අනුපාත ස්ථායීතාවයනේ. ඒතර මේ ගෙවුම් ශේෂය ශක්තිමත් කරගන්න එක කියන්නේ අපනයන සහ ආනයන අතර ලංකාවේ ලොකු හිඟයක් තියෙනවා මේ හිඟය අඩු කරගන්න එක. විනිමය අනුපාත ස්ථාවරව තියාගන්න එකත් සාර්වාර්ථික අරමුණු ගණයට අපිට දාන්න පුළුවන්. ඒතර ඒවට අපි කියන්නේ දරුවනේ බාහිර ස්ථායීතාවය කියලා. කොහොමද මේ සියල්ලම අපි දානවා සාර්වාර්ථික අරමුණු ගණයට. දැන් මේ සාර්වාර්ථික අරමුණු ළඟා කරගන්න එකනේ ළමයි ආණ්ඩුවේ අරමුණ. මෙහෙම සංගලවරණක් දාන්න මෙන්න මේ ටිකට සංගලවරණක් දාගන්න. සංගලවරණක් දාලා මෙතනින් පොඩි ඊතලයක් දාලා උඩින් ලියන්න පොඩි මාතෘකාවක් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කියලා. උඩින් පොඩි මාතෘකාවක් ලියන්න රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කියලා. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. තාම කොලේ මැද්දට ගිහිල්ලා නැහැ ඔයා. මම මේ ගියට ඔයා තාම කොලේ මැද්දට ගිහිල්ලා නැහැ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. හරි? අපි ලියාගමු ළමයි රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කියන එකේ තේරුම පොඩි තරුවක් දාලා මෙම
සාර්ව ආර්ථික අරමුණු මෙම සාර්වාර්ථික අරමුණු ළඟා කර ගැනීම සඳහා මෙම සාර්වාර්ථික අරමුණු ළඟා කර ගැනීම සඳහා රජයේ ආදායම වියදම හා ණය රජයේ ආදායම වියදම සහ ණය හැසිරවීම වේ. හැසිරවීම වේ. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තියම තමයි කියන්නේ ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා ලියලා තියාගන්න ඕන. ෆිස්කල් ප්‍රතිපත්තිය කියලාත් කියනවා රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. මේ සාර්වාර්ථික අරමුණු ටික ළඟා කරගන්න ආණ්ඩුව තමන්ගේ ආදායම වියදම ණය කන්ට්‍රෝල් කරනවා නම් පාලනය කරනවා නම් අපි ඒකට තමයි කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය කියලා. ඒතර ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා කියන්නේ තෝකටමනේ. දැන් මෙතනින් එහාට මේ chart එකේ යන්නේ මෙහෙමයි ළම. මේ chart එක ඉවර වෙනකම්ම දැන් මෙතනින් එහාට අපි යන්නේ මෙන්න මේ ආදායම ගැන. ආදායම ගැන තමයි මේ සම්පූර්ණ chart එකේම සාකච්ඡා කරලා ඉවර කරන්නේ. මම ඊළඟට තව chart එකක් අදිනවා. අද දවසේ කරන දෙවෙනි chart එක. ඒතර ඒකේ වියදම සහ ණය කියන දෙකම කවර් කරනවා. අයවැය හිඟියත් කවර් වෙනවා. එතකොට ඒකේ ඒතර සම්පූර්ණයෙන්ම රාජ්‍ය ආර්ථිකයේ දෙවෙනි කොටසට අදාළ chart එකත් එතනින් ඉවර වෙනවා. හරි. දැන් අපි ඔතනින් පටන් ගමු ළමයි රාජ්‍ය ආදායම සාකච්ඡා කරන්න. ඒ නිසා පල්ලෙහාට පොඩි ඊතලයක් දාලා ලියන්න රාජ්‍ය ආදායම කියලා. රාජ්‍ය ආදායම. මම සාමාන්‍යයෙන් දැන් මේ හැම තොරතුරක් වලට අදාළවම හැම තොරතුරකටම අදාළව 2019 2020 දත්ත ටිකයි මෙතනින් ඔයාලට දෙන්නම්. මේ පාර විභාගෙ පොඩක් පරක්කු වෙලා තියෙන නිසා සාධාරණ සැකයක් තියෙනවා 2020 දත්තත් විභාගෙ අහයි කියලා. ඒ නිසා සාමාන්‍යයෙන් වෙනම පාටක් පාවිච්චි කළත් කමක් නැහැ. ඒ දෙකට නැත්තම් ලියලා highlight කරගත්තත් කමක් නැහැ. වැඩි ඉඩක් නාස්ති කරන්න එපා ඒකට. ඔය ඉඩ තියෙන තැනකින් පොඩියට හැම වෙලේම අපි ලියාගමු 2019 ඉලක්කමයි 2020 ඉලක්කමයි. ඒතර ශ්‍රී ලංකා රජයේ ආදායම දදේනිට සාපේක්ෂව තමයි මේ මුළු chart එකේ හැමතැනම අපි ලියන්නේ. දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් විදියට 12.6යි රාජ්‍ය ආදායම 2020 9.1යි අඩු වෙලා තියෙනවා. ඔය තමයි රාජ්‍ය ආදායම. ලොකු ඉඩක් නාස්ති කරන්න එපා ඒකට. පුළුවන් තරම් අඩු ඉඩකින් ඒක ලියන්න උත්සාහ කරන්න. මොකද ඒකට රූලක් දෙකක් ගියොත් අපරාධ. හරි. අපි රාජ්‍ය ආදායම ළමයි බෙදා ගන්නවා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට. පුළුවන් තරම් මේ කෙරවලටම ගන්න. පුළුවන් තරම් කෙරවලටම ගන්න. රාජ්‍ය ආදායම පුළුවන් තරම් කෙරවලටම ගන්න. අරගෙන ලියා ගන්න ළමයි බදු නොවන ආදායම. රාජ්‍ය ආදායමේ එක කොටසක් තමයි බදු නොවන ආදායම. රාජ්‍ය ආදායමේ ඉතිරි කොටස තමයි ළමයි බදු ආදායම. ඔච්චරයිනේ. රාජ්‍ය ආදායමේ කොටස් දෙකයි තියෙන්නේ. රාජ්‍ය ආදායමේ කොටස් දෙකයි තියෙන්නේ බදු ආදායමයි බදු නොවන ආදායමයි. මම බදු නොවන ආදායම මේ පැත්තට ගත්ත මේක මෙතනින් ඉවර වෙනවා. නමුත් බදු ආදායම ගැන අපිට ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. බදු ආදායම තමයි මෙතනින් එහාට මෙහෙම දිගටම යන්නේ. මේ පැත්තට එන්නේ ඒකම තමයි. ඒකයි මම බදු නොවන ආදායම මේ පැත්තේ කෙරවලට දැම්මේ. ඉතින් බදු නොවන ආදායමත් අපි අර වගේ හැම වෙලේම 2019 ඉලක්කමයි 2020 ඉලක්කමයි ලියාගමු. මම කලිනුත් මතක් කරා වැඩි ඉඩක් නාස්ති කරන්න එපා ඒකට. ලියලා highlight කරලා තියාගන්න දරුවනේ 2019 ඉලක්කම 101යි දදේනිට ප්‍රතිශතයක් විදියට 2020 ගියත් 101යි බදු නොවන ආදායම. රජයේ බදු නොවන ආදායම් මොනවද කියන එක අපි ලියාගමු මෙහෙම පල්ලෙහාට අරගෙන. ඒතර මේ පැත්ත මෙතනින් ඉවර වෙනවා ඇත්තටම. රජයේ බදු නොවන ආදායම් ටික ලියාගන්න. බදු කුලී ආණ්ඩුවේ දීපල කුලියට දීලා ගන්න බදු කුලී පොලි ලාභ හා ලාභාංශ බදු කුලී පොලි ලාභ හා ලාභාංශ
ගාස්තු හා ආදායම්. ගාස්තු හා ආදායම්. දඩ අය කිරීම. දඩ අය කිරීම. බදු කුලී පොලී ලාභ ලාභාංශ ගාස්තු හා ආදායම් දඩයි කිරීම මේවා තමයි රජයේ බදු නොවන ආදායම් 2019 2020 දෙකම දදේනිගෙන් 101ක වටිනාකමක් තමයි තියෙන්නේ. රයිට්. අපි ලියාගමු බදු ආදායම. එතනත් මං කිව්වා වගේ ලියාගන්න 2019 ඉලක්කමයි 2020 ඉලක්කමයි 2019 රජයේ බදු ආදායම 11.6යි 2020 බදු ආදායම 8.1යි. ඒතර මේ දෙක ගැලපෙන්න එපා ළමයි. මොකද මේ බදු ආදායමයි බදු නොවන ආදායමයි එකතු වෙලා තමයි රජයේ ආදායම එන්නේ. ඒතර 2019 බදු ආදායම 11.6යි බදු නොවන ආදායම 1යි ටෝටල් එක 12.6යි. 2020 බදු ආදායම 8.1යි බදු නොවන ආදායම 1යි ටෝටල් එක 9.1. හරිනේ? දැන් බදු ආදායම තමයි ළමයි මෙතනින් එහාට අපි ටිකක් ගැඹුරින් සාකච්ඡා කරන්න යන්නේ. බදු ආදායම අපි බෙදා ගන්න ඕනේ කොටස් 1යි 2යි 3කට. හරිද? බදු ආදායම බෙදා ගන්න ඕනේ කොටස් 3කට. එකක් එන්න ඕනේ අරමුණු. බදු අය කිරීමේ අරමුණු එන්න ඕනේ. ඊට පස්සේ තව ටිකක් මෙහෙට ගිහිල්ලා එන්න ඕනේ තුනක් තියෙනවා. එතකොට තුනක් තියෙනවා. එකක් බදු අය කිරීමේ අරමුණු අනිත් එක තමයි මූල ධර්ම. බදු අය කිරීමේ මූල ධර්ම. අනිත් එක තමයි බදු මූලාශ්‍ර. බදු මූලාශ්‍ර. හරිනේ. දැන් සාමාන්‍යයෙන් මැද්දේ කොලේ මැද්දට වඩා චුට්ටක් එහාට ගියාට අවුලක් නෑ දැන්. හරිද? අපිට අවසානයේ chart එකේ අවසාන හරියේ මේ හරියේ එකක් ආයි පල්ලෙහාට එනවා මේකෙන් මෙහා පැත්තට එච්චරයි එන්නේ. හරිද? බදු මූලාශ්‍ර වලට වඩා මේ පැත්තෙන් අපිට තව එකක් වගේ තමයි ලියාගන්න තියෙන්නේ. බදු අරමුණු මූලධර්ම බදු මූලාශ්‍ර කියන එක කොලේ මැද්දට වඩා පොඩක් එහාට ගියාට ඉතර ගැටලුවක් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. හරි. අපි ලියාගමු අරමුණු. දැන් අරමුණු වල ලියාගෙන යද්දි මට ඊට මදි වෙනවා. ඒතර මම කරන්නේ මේ සෙට් එකයි මෙතනට ගන්නවා මේ ටික මකලා පුළුවන් තරම පල්ලෙහාට ලියාගෙන යන්න. බදු අය කිරීමේ අරමුණු. අපි අරමුණු ලියා ගන්නවා ළමයි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7ක්. අරමුණු 7ක් ලියා ගන්නවා. 7ක් ලියාගත්තට පස්සෙත් පල්ලෙහා සාමාන්‍යයෙන් ඔයා ළඟ ඉතුරු වෙන්න ඕනේ රූල් 3ක් විතර. පල්ලෙහාට 7ක් ලියා ගන්නවා අරමුණු තව තියෙනවා. අපි chart එක නිසා 7ක් ලියාගමු. ඒ ප්‍රධානම ටිකක් මම දෙන්නම්. 7ක් ලියාගත්තට පස්සේ සාමාන්‍ය පල්ලෙහා රූල් අඩුතරමේ 2ක් 3ක්වත් ඉතුරු වෙන්න ඕනේ. 3ක් වගේ නම් ප්‍රමාණවත්. රයිට්. අපි ලියාගමු එකක් තමයි ආණ්ඩුවේ වියදම් පියවීමට ආණ්ඩුවේ වියදම් පියවීමට ඔයා මේ පැත්තට යන්න එපා ඈ මම මේක යටට ගියාට ඔයා බදු මූලධර්ම වලට යන්න එපා මොකද බදු මූලධර්ම ටික වෙනම ලියා ගන්න එපා ආණ්ඩුවේ වියදම් පියවීමට ඒතර අපි 7ක් ලියා ගන්නවා මේ වගේ ලියලා ඉවරුනාම පල්ලෙහා රූල් 3ක් වගේ ඉඳ ඉතුරු වෙන්න ඕනේ ඒතර ඒක ගන්නට මැනේජ් කරගන්න ඊට ආර්ථිකය වර්ධනය කිරීමට නැත්නම් ආර්ථිකය වර්ධනය කිරීම ආර්ථිකය වර්ධනය කිරීම දේශීය කර්මාන්ත ආරක්ෂා කිරීම ඒකට තමයි ළමයි ආනයන මත බදු පනවන්නේ දේශීය කර්මාන්ත ආරක්ෂා කිරීම නැත්නම් ඔයා බලයි දේශීය නිෂ්පාදකයට බදු ගැහුවාම කොහොමද දේශීය කර්මාන්ත ආරක්ෂා වෙන්නේ කියලා නෑ දේශීය කර්මාන්ත ආරක්ෂා කිරීම කියලා අදහස් කරන්නේ ආනයන මත බදු පිනවීම. ඒක තමයි දේශීය කර්මාන්ත ටික ආරක්ෂා වෙන්නේ. බාහිරතා පාලනය කිරීම බාහිරතා පාලනය කිරීම ඒ බාහිරතා පාලනය කරන්න ළමයි ධන බාහිරතා තියෙන භාණ්ඩවලට බදු සහන දෙන්න ඕනේ. ඍණ බාහිරතා තියෙනවට බදු පනවන්න ඕනේ. ඒක තමයි බාහිරතා අපට පාලනය කරගන්න පුළුවන්. සුවිශේෂී අවස්ථාවන්ට මුහුණ දීම. සුවිශේෂී අවස්ථාවන්ට
මුහුණ දීම. සුවිශේෂී අවස්ථාවට මුහුණ දීම කියන්නේ තමයි ඔය ජාතිය ගොඩනැගීමේ බද්ද පනවනවා යුද්ධෙන් පස්සේ නේ. ඊට පස්සේ යුද්ධයේ තියෙන කාලේ රටේ ආරක්ෂණ බද්දක් පනවනවා. ඒ වගේ ටික විශේෂ අවස්ථාවන්ට මුහුණ දෙන්න වෙනම බදු පනවනවා සමහර විට ආණ්ඩුව. දැන් මම ඔයාලට ලියලා දුන්න 1 2 3 4 5ක් ලියලා දුන්නා. අපි තව දෙකක් 1 2 3 4 5 6 7. හරි. අද අපි තව දෙකක් ලියා ගන්න ඕනේ ළමයි. මම ඒ නිසා ඒ ටික උඩින් ලියනවා මේ ටික මකලා. හරි. මම මේ ටික අයින් කරනවා. බදු අය කිරීමේ අරමුණු 5ක් මන් දුන්නා. 7ක් තියෙනවා. අපි ඊතුරු දෙක උඩින් ලියාගමු. ඔයා පල්ලෙන් ලියන්න. මම ලියන්නේ උඩින්. එකක් තමයි ආදායම් බෙදී යාමේ සාධාරණය. ආදායම් බෙදී යාමේ සාධාරණත්වය. ඔයා ලියන්නේ පල්ලෙන් ඈ. මේක ඉතුරු ටික ලියන්නේ. ආදායම් බෙදී යාමේ සාධාරණත්වය. අවසාන එක තමයි සම්පත් බෙදී යාම කාර්යක්ෂම කිරීම. සම්පත් බෙදී යාම කාර්යක්ෂම කිරීම. ඉතින් අත්‍යවශ්‍ය ශේෂ්ත්‍රයන්ට බදු අඩු කරලා සම්පත් යන්න ඕන නැති ශේෂ්ත්‍රයන්ගේ බදු ටික අපි වැඩි කරනවා. ඒතර ආණ්ඩුවට පුළුවන් සම්පත් බෙදී යාම කාර්යක්ෂම කරන්න. රයිට්. ඔන්නෝම අපි බදු පැනවීමේ අරමුණු 7 ලියාගත්තා. ඔයා මේ ටික පල්ලෙහාට දිගටම ලියන්න. දැන් අපි යනවා බදු මූලධර්ම වලට. බදු මූලධර්ම. ඔයා තුනකට බෙදාගෙන ඇතිනේ. මේ තමයි දෙවෙනි එක එතකොට. බදු මූලධර්ම. right. බදු මූලධර්ම කියන එකේ තේරුම ඉස්සලාම ලියාගමු තරුවක් දාලා. බදු මූලධර්ම කියන එකේ තේරුම ලියා ගන්න. යහපත් බදු ක්‍රමයක අඩංගු විය යුතු ගුණාංග. යහපත් බදු ක්‍රමයක අඩංගු විය යුතු ගුණාංග. හොඳ බදු ක්‍රමයක තියෙන්න ඕන ලක්ෂණ වලට තමයි අපි කියන්නේ ළමයි බදු මූලධර්ම. යහපත් බදු ක්‍රමයක තියෙන්න ඕන ගුණාංග. අපි ගුණාංග ළමයි කීපයක් ලියා ගන්නවා. ප්‍රධාන වශයෙන් 6ක් ලියා ගන්නවා. දෙකක් ඒකෙන් පොඩ්ඩක් විස්තර කරලම ලියා ගන්නවා. ඒතර මට දැන් මෙතන ඉඩ මදි වුණ ගමන් මම අර වගේ උඩට යනවා. ඔයා පල්ලෙහාට ලියාගත්තා නම් ඇති. ඒතර මේක ලියුණාට පස්සේ නම් පල්ලෙහා මොකුත් රූල් ඉතුරු වෙන්න ඕනේ නැහැ ඇත්තට. මං කිව්වා මේක ලිව්වට පස්සේ නම් යට රූල් 3ක් විතර තියාගන්න. මෙතන මොකුත් එහෙම රූල් ඉතුරු වෙන්න ඕනේ නැහැ. මේ පැත්ත එතනින් ඉවර වෙනවා. ලියාගමු කීපයක්. එකක් තමයි නිශ්චිත බව. නිතර නිතර වෙනස් කරන්න එපා. බදු ක්‍රමය හරිය නිශ්චිත වෙන්න ඕනේ. නිතර නිතර බදු වෙනස් කරන්න එපා. බදු අනුපාත බදු වර්ගය වෙනස් කරන්න එපා. නිතර නිතර වෙනස් කරන්න එපා. සරල බව. හැම දිනාටම තේරුම් ගන්න පුළුවන් වෙන විදියට අවබෝධ කරගන්න පුළුවන් වෙන විදියට බදු ක්‍රමේ තියෙන්න ඕනේ. සරල බව. සාධාරණත්වය. සාධාරණත්වය. මොනේ සාධාරණත්වය කියන එකෙන් නම් මට පොඩි විස්තරයක් ඔයාලට දෙන්න තියෙනවා. සාධාරණත්වය කියන එකේ ළමයි කොටස් දෙකක් තියෙනවා. මං හිතනවා මේ පැත්තට දාගත්තොත් ඔයාලට ඉඩ ඇති වෙයි කියලා. උඩටම ගිහිල්ලා සම නිශ්චිත බව කියන එක ළඟට ගිහිල්ලා එකක් දාන්න තිරස්. කියන්නේ තිරස් සාධාරණත්වය කියලා එකක් තියෙනවා. දැන් බලාගෙන ඔයාගේ එහා පැත්තේ එකක් තියෙනවා බදු මූලාශ්‍ර කියලා. ඒ පැත්තට යන්නේ නැහැ. තිරස් සාධාරණත්වය. තිරස් සාධාරණත්වයෙන් කියන්නේ ළමයි සමාන ආදායම් ලබන අයගෙන් සමාන බදු අනුපාතයක් තමයි අය කරන්න ඕනේ. අනේක ලියගන්න. සමාන ආදායම් ලබන්නන්ගෙන්
සමාන ආදායම් ලබන්නන්ගෙන් සමාන බදු ප්‍රතිශතයක් සාධාරණයිනේ. සමාන ආදායම් ලබන අයගේ සමාන බදු ප්‍රතිශතයක් තමයි අය කරන්න ඕනේ. අනිත් එක තමයි ළමයි තිරස් සාධාරණත්වය. අනිත් එක සිරස් සාධාරණත්වය. සිරස් සාධාරණත්වය. එතනවා ලියන්න වෙනස් ආදායම් ලබන්නන්ගෙන් වෙනස් ආදායම් ලබන්නන්ගෙන් වෙනස් බදු ප්‍රතිශතයක් වෙන ආදායම් ලබන අය ඉන්නවා නම් ඒගොල්ලන්ගේ වෙන බදු ප්‍රතිශතයක් අය කරන්න ඕනේ. සමාන ආදායම් ලබන අය ඉන්නවා නම් සමාන බදු ප්‍රතිශතයක් තමයි අය කරන්නේ. ඔය ඉලිවර කරන්නේ වෙනස් ආදායම් ලබන්නන්ගෙන් වෙනස් බදු ප්‍රතිශතයක්. ඔක තමයි සාධාරණත්වය කියන එකේ කොටස් දෙක. හරිද? right. දැන් මට ඊට මදි නිසා හතරවෙනි එක ලියන්න මම උඩට යනවා. හරි? මේකේ මිතුරු ටික මේ තියෙන්නේ. උඩට ගිහිල්ලා පිරිමැසුම් බව මේකෙත් කොටස් දෙකක් තියෙනවා. අපි එච්චරට යන්න ඕනේ නැහැ chart එක ගන්න. පිරිමැසුම් බව. කියන්නේ අඩුම වියදමක් දරලා තමයි මේ බදු ක්‍රමේ ක්‍රියාත්මක වෙන්න ඕනේ. බදු ගෙවන අපිටත් අඩුම වියදමකින් මේක ගෙවා ගන්න පුළුවන් වෙන්න ඕනේ. බදු අය කරන ආණ්ඩුවේ මේකේ පරිපාලන වියදම හරිම අඩු වෙන්න ඕනේ. ඒතර තමයි බදු ක්‍රමය යහපත් වෙන්නේ. ඒ තමයි පිරිමැසුම් බව. නම්‍යශීලී බව. නම්‍යශීලී බව කියන්නේ නිශ්චිත බව කියන්නේ නිතර නිතර වෙනස් කරන්න එපා. නමුත් නම්‍යශීලී බව කියන්නේ අවශ්‍ය මොහොතේ ගැළපෙන විදිහට වෙනස් කරන්න ඕනේ. ඊළඟට මේ වගේ මේ තියෙන සුවිශේෂී අවස්ථාවන්ට මුහුණ දෙන්න ආණ්ඩුව අවශ්‍ය මොහොතේ බදු පනවන්නේ. ඒ වගේ නම්‍යශීලී වෙන්නත් ඕනේ. අවසාන එක තමයි මධ්‍යස්ථ බව. මධ්‍යස්ථ බව තව නමක් කියනවා කාර්යක්ෂම බව. කාර්යක්ෂම බව. මධ්‍යස්ථ බව කාර්යක්ෂම බව. ඔන්න ඕකේ තමයි ළමයි පොඩි විස්තරයක් කරන්න තියෙන අපිට. ඔන්න ඕකේ තමයි පොඩි විස්තරයක් කරන්න තියෙන්නේ. දැන් මධ්‍යස්ථ බව කියන එකේ තේරුම චුට්ටක් ලියා ගන්න ඕනේ. හරිද? දැන් ඔයා ඉන්නේ මේකේ අගහරි ඉන්නේ. ඒතර සාමාන්‍ය මම හිතනවා රූල් 3ක් විතර ඇති දැන් ඔයාට ඉතුරු වෙලා. ඒ මධ්‍යස්ථ බව කියන එකේ විස්තරය ලියලා මං කිව්වර මේකේ යට රූල් 3ක් වාට තියාගන්න වෙයි කියලා. මධ්‍යස්ථ බව කියන එකේ විස්තරය ලියලා මේ පැත්තට ඊතලයක් දාලා ඒ ලියන ටික දැන් මෙන්න මේක යටින් ලියන්න ඕනේ. හරි. මට මෙතන ඉඩ මදි නිසා මම මේ බදු ආදායම කියන එක මකනවා. හරි. මධ්‍යස්ථ බව කියන එකේ යටින් ලියන එකේ පොඩ්ඩක් තේරුම කෙටියෙන් බද්දක් හේතුවෙන් තීරණ ගැනීමේ ක්‍රියාවලියට අහිතකර බලපෑමක් ඇති නොවීමයි. බද්දක් හේතුවෙන් තීරණ ගැනීමේ ක්‍රියාවලියට අහිතකර බලපෑමක් ඇති නොවීමයි. ඒක තමයි මධ්‍යස්ථ බව කියන්නේ. එනම් අධිබදු බරක් ඇති නොවීමයි. අධිබදු බරක් ඇති නොවීමයි. අධිබදු බරක් කියන්නේ ළමයි අහිමි වූ සුබ සාධනයක් කියලා අපි අර පාට කරලා පෙන්නන්නේ ප්‍රස්තාරේ. පැත්තේ පොඩි ත්‍රිකෝණයක්. අධිබදු බරක් ඇති නොවීම. බද්දක් හේතුවෙන් තීරණ ගැනීමේ ක්‍රියාවලියට අහිතකර බලපෑමක් ඇති නොවීමයි. එනම් අධිබදු බරක් ඇති නොවීමයි. හරි. දැන් ඔයගේ මෙතන රූල් ටික ඉවරනට කමක් නැහැ පල්ලෙහාට තියෙන. දැන් මෙන්න මේ පැත්තට පොඩි ඊතලයක් දාලා ඒ කියන්නේ අර බදු අරමුණු වල යට රූල් දෙකක් තුනක් මම කිව්වේ තියාගන්න කියලා. ඔලියන්න මෙවැනි අවස්ථා දෙකකී
මෙවැනි අවස්ථා දෙකකි. එනේම බලපෑමක් ඇති නොවන අදිබදු බරක් ඇති නොවන අවස්ථා දෙකයි. හරිද? ඒ අවස්ථා දෙක ලියා ගන්නයි යන්නේ. එකක් තමයි පූර්ණ අනම්‍ය ඉල්ලුම. මේව ප්‍රසාරිකව ඇඳලා ඇති ටියුට් එකේ පොඩ්ඩක් බලන්න. අනිත් එක තමයි පූර්ණ අනම්‍ය සැපයුම. පූර්ණ අනම්‍ය ඉල්ලුමයි පූර්ණ අනම්‍ය සැපයුම. ඒවා මේ දෙක ලියන්නේ බලන්න හරියටම අර බදු අරමුණු වල යටින් අන්තිම හරිය ලියවෙන්න ඕන. මේ ප්‍රසාර දෙක වලට මතක නම් පද්දක් පැනෙව්වට සමතුලිත ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ. සමතුලිත ප්‍රමාණය වෙනස් වෙන්නේ. ඒ කියන්නේ බද්දක් පැනෙව්වා කියලා අපේ තීරණ ගැනීමේ ක්‍රියාවලියට කිසිම බලපෑමක් වෙලා නැහැ. මේ අවස්ථා දෙක හැර අන් සෑම අවස්ථාවකදීම හොඳට ටියුට් එක අරන් බලන්න ළමයි. අනිවාර්යෙන් අහිමි වූ සුබ සාධනයක් ඇති වෙලා තියෙනවා. අදිබදු බරක් ඇති වෙලා තියෙනවා. එහෙම අදිබදු බරක් ඇති නොවන අවස්ථාවට දෙකයි තියෙනවා. මේ අවස්ථා දෙක විතරයි. හරි? හරි. ඒ තමයි ළමයි බදු මූලධර්ම වලට අදාළ කොටස් ටික යහපත් බදු ක්‍රමයක අඩංගු වෙන්න ඕන ගුණාංග. හරි? ඊළඟට ඒකේ කෙරවලේමයි තියෙනවා බදු මූලාශ්‍ර කියලා. හරි. අපි එකක් ලියාගමු එහෙම. මම දැන් බදු මූලධර්ම කියන එක මකනවේ. දැන් බදු මූලාශ්‍ර ටික ලිව්වට පස්සේ ළමයි බදු මූලාශ්‍ර ටික ලිව්වට පස්සේ මේ පැත්තේ සාමාන්‍යයෙන් පොඩි කොටසක් ඉතුරු වුණා නම් ප්‍රමාණවත්. හරිනේ? කියන්නේ 4ට බෙදුවේ 4න් එකක් වගේ ඉතුරු වුණාට ප්‍රමාණවත්. කමන්නේ. හරි. අපි ලියාගමු බදු මූලාශ්‍ර ටික. පොඩි රූලක් ඇරලා තමයි ලියාගන්න පටන් ගන්න ඕනේ. මොකද ළමයි මම බදු මූලාශ්‍ර ටික රූලක් ඇරලා ලියන්න කියන හේතුවක් මම තියෙනවා මම කියන්නම් ඒක. පොඩි රූලක් ඇරලා වගේ වා ලියන්න ආදායම් බදු මූලාශ්‍ර එකක් තමයි ආදායම් බදු. අනිත් එක තමයි VAT. එකතු කළ අගේ මත බදු. සෙන්ටර් බෑ රිපෝට් එකේ තියෙන ටික තමයි අපි දෙන්නේ. දේශීය භාණ්ඩ බදු. දේශීය භාණ්ඩ බදු වලට නිෂ්පාදන බදු කියලා කියනවා. පැන්සලේ වගේ ලියලා තියාගන්න. දේශීය භාණ්ඩ බදු, නිෂ්පාදන බදු, ආනයන බදු, අනිකුත් බදු. ආදායම් බදු, වැට් බදු, දේශීය භාණ්ඩ බදු, ආනයන බදු, අනිකුත් බදු. හරිද? දැන් අපි ලියාගන්න යන්නේ ළමයි මේකේ 2019යි 2020යි ඉලක්කම් ටික. ඒක මම උඩින් පොඩි රූලක් තියන්න කිව්වාට 2019යි 2020යි තමයි මම ඔයාලට දෙන්නේ. දදේනිට සාපේක්ෂව තමයි මේ ඉලක්කම් දෙන්නේ. දලදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් විදිහට මේ ඉලක්කම් ටික කීයද කියලා තමයි අපි දෙන්නේ. හරි? right. ඉස්සෙල්ලාම අපි ලියාගමු ආදායම් බදු ළමයි 2019 දී 2.8යි. නමුත් 2020 1.8යි. හරි? වැට් බදු ලියන්න 3.0යි 2020 1.6යි. දේශීය භාණ්ඩ බදු 2.7යි 2.2යි. ආනයන බදු 0.7යි 0.8යි. අනිකුත් බදු 2.4යි 2020 1.9යි. හරි. ඒතර ඔතනින් ළමයි අපි කොටස් ටික අවසන් කරනවා. බදු ආදායම යටතේ ලිව්වා බදු අරමුණු, බදු මූලධර්ම සහ බදු මූලාශ්‍රවට අදාළ කොටස් ටික. දැන් වගේ chart එකේ මෙන්න මෙහෙමයි ඉඩ ඉතුරු වෙලා තියෙන්නේ. පටන් ගත්ත හරියේ සාමාන්‍යයෙන් කොලේ උඩ මෙන්න මේ පැත්තම ඔයාගේ හිස් ඇති. ඊළඟට මේ පැත්තේ කෙරවලේ යටින් මෙන්න මේ පැත්තෙන් පොඩි හිස්සනක් ඇති දැන්. හරිද? right.
දැන් අපි කරන්න යන්නේ ළමයි ඔයාගේ මෙතන තියෙනවා බදු ආදායම කියලා ලියලා 2019 ඉලක්කමයි 2020 ඉලක්කමයි ලියලා. එතනින් මෙහෙම උඩට ඊතලයක් ගණ්ඩයි යන්නේ මේ පැත්තම හිස් නිසා ඔයාගේ සමපොට මේ ටික දැන් මකන නෑ. ඔයාගේ කොලේ හරියටම උඩ දකුණු පැත්තේ කොටස දැන් ඉතුරු වෙලා තියෙන්නේ. හරි? අපි මේ පැත්තෙන් තමයි දැන් ඉතුරු ටික ලියාගන්න යන්නේ. right. දැන් බදු ආදායම කියන එක ඔයා ලියලානේ තියෙන්නේ. 2019 ඉලක්කමයි 2020 ඉලක්කමත් ඔයා ලියලා තියෙන්නේ. අපි බදු ආදායමෙන් ළමයි මෙහෙම පුළුවන් තරම් උඩට ගන්න පුළුවන් තරම් උඩට ගන්න. එතන ලියන මාතෘකාව බදු ආදායම තීරණය කරන සාධක. බදු ආදායම තීරණය කරන සාධක. හරි? right. අපි ලියාගමු මේක බදු ආදායම තීරණය කරන සාධක. පළවෙනි එක තමයි බදු පදනම. බදු පදනම කියන්නේ ළමයි බදු පනවන්නේ මොකක් මතද? අපි නිකන් උදාහරණයක් ලියාගමු ආදායම. ତර ආදායම් බදු පනවන්නේ ආදායම මතනේ. දීපල. තර දීපල බදු පනවන්නේ දීපලේ වටිනාකම මත. පොලි තමන්ට ලැබෙන පොලිය මතත් රජය විසින් බදු පනවනවා. ලාභය තව ලියන්න පුළුවන්. වැඩි ලියන්න එපා. ලාභය. තර සාමාන්‍ය ව්‍යාපාරයේ ලාභය මත ආණ්ඩුව බදු පනවනවා. බදු පදනම කියන්නේ බදු පනවන්න විෂය වෙන දේ. කුමක් මතද බදු පනවන්නේ? තර ඒ වගේ වටිනාකම වෙනස් වෙද්දී රජයේ බදු ආදායමත් වෙනස් වෙනවා. තර බදු ආදායම තීරණය කරන එකක් තමයි ළමයි බදු පදනමේ වටිනාකම. දෙවෙනි එක තමයි බදු අනුපාත. බදු අනුපාත. තර බදු අනුපාත වර්ග දෙකක් තියෙනවා. අපි වර්ග දෙකම දැන් මෙතන ලියා ගන්නයි යන්නේ. බදු අනුපාත වර්ග දෙක. එකක් තමයි ළමයි සාමාන්‍ය බදු අනුපාතය. සාමාන්‍ය බදු අනුපාතය. ඒක හොයන්නේ කොහොමද? බදු මුදල බෙදන්න බදු පදනමෙන් වැඩි කරන 100. කියන්නේ බදු පදනමේ වටිනාකමෙන් බදු මුදල කීයක් වෙනවද? සාමාන්‍ය බදු අනුපාත. අපි ලියා ගන්න දෙවන බදු අනුපාත වර්ගය තමයි දරුවනේ ආන්තික බදු අනුපාතය. ආන්තික බදු අනුපාත. එතන අපි ගන්නේ බදු මුදලේ වෙනස. ඩෙල්ටා බදු මුදල. බෙදන්න බදු පදනමේ වෙනසෙන් ඩෙල්ටා බදු පදනම වැඩි කිරීම 100. හරි? සාමාන්‍ය බදු අනුපාතේ ආන්තික බදු අනුපාතය. right. දැන් ඔයාගේ මේ පැත්තේ තව ඊට ටිකක් තියෙනවනේ දැන් මේ වගේ. ඔය ආන්තික බදු අනුපාත ස්වරූප තුනක් තියෙනවා ළමයි අපි දැන් ඒක ලියා ගන්නයි යන්නේ. හරි? ආන්තික බදු අනුපාත ස්වරූප තුනක් තියෙනවා අපි ඒක ලියා ගන්නයි යන්නේ. ඔයාගේ දැන් මෙන්න මෙහෙමයි බෙදෙන්න ඕනේ. ඔය ආන්තික බදු අනුපාතෙන් ළමයි මෙහෙම පුළුවන් තරම් උඩටම ගන්න කෙරවලටම. පුළුවන් තරම් උඩටම ගන්න. ආන්තික බදු අනුපාත වර්ග තුනක් තියෙනවා. අපි උඩින්ම දාමු ළමයි සමානුපාතික බදු ව්‍යුහය. පළවෙනි එක තමයි සමානුපාතික. සමානුපාතික බදු ව්‍යුහය. හරි. ඒක තේරුම ලියාගමු අපි පොඩි තරුවක් දාලා. සමානුපාතික බදු කියන්නේ ළමයි බදු පදනමේ වටිනාකම දැන් මෙතනින් එහාට ආයෙ මුකුත් ලියන්නේ නැහැ. ඔතනින් ඉවරයි. එතනින් එහාට මුකුත් ලියන්නේ නැහැ.
බදු පදනමේ වටිනාකම වැඩි වුවද බදු අනුපාත වෙනස් නොවේ. මට ඒ නිසා වගේ මෙහි ඉඩ තියෙනවා නම් ඒ ඉඩම පාවිච්චි කරලා ලියන්න ළම. මට නම් මෙතන වැඩි ඉඩක් නැහැ. බදු පදනමේ වටිනාකම වැඩි වුවද බදු අනුපාත වෙනස් නොවේ. පොඩි උදාහරණයකුත් ලියන්න වැට්. වැට් බද්ද වෙනස් වෙන්නේ නැහැනේ. වැට් 15 නම් 15යි 11 නම් 11යි 8යි නම් 8යි වෙනස් වෙන්නේ. මේ වෙලාවට ලියලා හයිලයිට් කරගත්තත් කමක් නැහැ නැත්නම් කොටු කරගත්තත් කමක් නැහැ. මෙන්න මේ දෙක සමානයි. සාමාන්‍ය බදු අනුපාතේ ආන්තික බදු අනුපාතේ සමානයි මේ වෙලාවේ. සාමාන්‍ය බදු අනුපාතේ ආන්තික බදු අනුපාතේ සමානයි. හරි. ඔය තමයි සමානුපාතික බදු. එක බදු වර්ගයක්. මම දැන් මේ ටික මකනවා ඈ. right? එතන අපි ලියාගෙන දෙවෙනි බදු වර්ගය තමයි ළමයි අනුක්‍රමික බදු. අනුක්‍රමික බදු. අනුක්‍රමික බදු. මෙතන දෙකයි ලියුවේ තාම බදු පදනම බදු අනුපාත තව එකක් ලියන්න තියෙනවා. ඒත් මේ පැත්තේ තව පොඩි ඉඩක් තියෙන්න ඕනේ. හරිද? අනුක්‍රමික බදු ලියාගමු තරුවක් දාලා. මේක හරි පැත්තේ උඩ. බදු පදනමේ වටිනාකම බදු පදනමේ වටිනාකම වැඩි වන විට බදු අනුපාත වැඩි වේ. බදු පදනමේ වටිනාකම වැඩි වෙද්දී ගෙවන්න ඕන බදු ප්‍රතිශතය වැඩි වෙනවා. උදාහරණයක් තමයි ලංකාවේ ආදායම් බදු. ආදායම් බදු. ආදායම වැඩි වෙන්න ඕන ගෙවන්න ඕන බදු ප්‍රතිශතය වැඩි වෙනවා. 4 8 12 16 එහෙම වැඩි වෙනවා ටික ටික. ඒතර මේ වගේ වෙලාවක ඔයා ගෙවන්න ඕන බද්ද ආදායම වැඩි වුණොත් වැඩි බද්දක් ගෙවන්න එපා. කියන වගේ බදු පදනම වෙනස් වුණොත් හැම වෙලේම වැඩි බදු මුදලක් ඔයා ගෙවන්න ඕන. ඒ නිසා හැම වෙලේම අර සාමාන්‍ය බදු අනුපාතයට වඩා හැම වෙලේම ආන්තික බදු අනුපාතය විශාලයි. ආන්තික බදු අනුපාතය විශාලයි. ඒක ලියලා කොටු හරි හයිලයිට් හරි මොකක් හරි කරගන්න. සාමාන්‍ය බදු අනුපාතයට වඩා හැම වෙලේම ආන්තික බදු අනුපාතය විශාලයි. හරි. ඒ තමයි අනුක්‍රමික බදු. හරිද? තර දෙකක් ලියාගත්තා. සමානුපාතික බදුයි ආනුක්‍රමික බදුයි. තර ආන්තික බදු අනුපාත වර්ගවල තුන්වෙනි එක තමයි අවසාන එක ප්‍රතික්‍රමික බදු. ප්‍රතික්‍රමික බදු. හරිනේ? ඒක තේරුම් ලියාගන්න මේ ගැන ඉපැත්ත. බදු පදනමේ වටිනාකම වැඩි වන විට බදු අනුපාත අඩු වේ. බදු අනුපාත අඩු වේ. කියන්නේ වැඩි වෙන්න ඕන ගෙවන්න ඕන බදු ප්‍රතිශතය ටික ටික අඩු වෙනවා. බදු මුදල නෙමෙයි මේ කොහෙවත් මේ බදු මුදල ගැන නෙමෙයි කියන්නේ. percentage එක ගැන කියන්නේ බදු ප්‍රතිශතය ගැන කියන්නේ. මෙතන කොච්චරම බදු පදනම වැඩි වුණත් හැමදාම ගෙවන්නේ එකම බදු ප්‍රතිශතය. හැබැයි ඉතින් ඒතකොට වැඩි වෙන්න ඕන ඉතින් ගෙවන්න ඕන බදු මුදල වැඩි වෙනවෑ ප්‍රතිශතය එකමයි. දැන් 1000යි නම් 100ට 10ක් කියන්නේ 100යි. 2000 නම් 100ට 10ක් කියන්නේ ළමයි 200යිනේ. ඒතර බදු මුදල වැඩි වෙලා නමුත් ඔයා ගෙවන්නේ එකම බදු ප්‍රතිශතය. මෙතන වෙන්නේ ආදායම වැඩි වෙන්න බදු ප්‍රතිශතයත් එන්න වැඩි වෙනවා.
මෙතන වෙන්නේ බදු ප්‍රතිශතයෙන් එන්න අඩු වෙනවා. අපි ලියාගමු උදාහරණයක්. උදාහරණයක් ලියාගමු. නිෂ්පාදන බදු. නිෂ්පාදන බදු. උදාහරණයක් ලියාගමු. තර මේ වගේ වෙලාවක බදු පදනම වැඩි වුණොත් බදු මුදල පොඩි වෙනවනේ ගෙවන්න ඕන ටික. ඒ නිසා සාමාන්‍ය බදු අනුපාතය විශාල වෙලා ආන්තික බදු අනුපාතය අඩු වෙනවා. සාමාන්‍ය බදු අනුපාතය විශාල වෙලා ආන්තික බදු අනුපාතය අඩු වෙනවා. එයි මෙතන ගෙවන්න ඕන බදු පදනම වැඩි වෙනවට වඩා හැම වෙලේම අඩු ප්‍රමාණයක් තමයි දැන් බදු මුදල ගෙවන්න වෙන්නේ. ප්‍රතිශතය ටික ටික අඩු වෙනවා. ඒතර මෙයා ඉතින් ටිකක් අඩු වෙනවා. ආන්තික බදු අනුපාතය. right. ඔය තමයි අනුක්‍රමික බදු කියන එක අපි කොටස් තුනකට බෙදුවේ. දැන් මේ පැත්ත ඉවරයි වගේ කොලේ මං හිතන්නේ. හැබැයි දැන් මේක යටින් තව පොඩි කොටසක් ඇති මං හිතන්නේ. ප්‍රතික්‍රමික බදු වලට යටින් කොලේ තව පොඩි ප්‍රමාණයක් ඉතුරු වෙලා ඇති. දැන් මෙතනත් පොඩි ප්‍රමාණයක් වඩා ඉතුරු වෙලා තියෙනවා. හරි. සම දැන් මම මේ ටික මකනවා. හරිද? ඒතර බදු ආදායම තීරණය කරන සාධකවල එකක් තමයි බදු පදනම, ඒක අපි ලිව්වා. අනිත් එක තමයි බදු අනුපාත, ඒකත් අපි ලිව්වා. ඒතර මෙතන තුන්වෙනි එක ලියා ගන්න ළමයි. මේ පැත්තේ වැඩි ඉර නැතුවේදී මොකද පල්ලෙහා ලියලා තියෙන්නේ? තුන්වෙනි එක තමයි බදු අනුකූලතාවය. බදු අනුකූලතාවය. බදු අනුකූලතාවය. ඒකේ තේරුම චුට්ටක් ලියා ගන්න. බදු අනුකූලතාවය කියන එකේ තේරුම පොඩි තරුවක් දාලා බදු අනුකූලතාවයේ තේරුම පොඩ්ඩක් ලියා ගන්න. බදු ගෙවීම සඳහා ස්ව කැමැත්තෙන් නැත්නම් ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වීමයි. බදු ගෙවීම සඳහා ස්ව කැමැත්තෙන් ඉදිරිපත් වීමයි. මේකේ කොටස් තුනක් තියෙනවා. මෙතන ඉවරයි මේක. මෙතන මේක ඉවරයි යා. වාඩි ඉඳ නෑ වගේ නම් පොඩ්ඩක් ඉඳ තියෙන තැනකට මේකට ඊතලය දාලා ගන්න. හරිද? බදු ගෙවීම සඳහා ස්ව කැමැත්තෙන් ඉදිරිපත් වීමයි. මේකේ පොඩි කොටස් තුනක් තියෙනවා. ඉඳ තියෙන විදිහකට බෙදා ගන්න. කොටස් තුන. එකක් තමයි ගෙවීමේ අනුකූලතාවය. ගෙවීමේ අනුකූලතාවය. කියන්නේ නිවැරදි වෙලාවට දිනේට හෝ ඊට කලින් ගෙවන්න ඕන. වාර්තා කිරීමේ අනුකූලතාවය. වාර්තා කිරීමේ අනුකූලතාවය කියන්නේ නිවැරදි ආදාය වියදම් වාර්තා කරන්න ඕන. ගොනු කිරීමේ අනුකූලතාවය. ගොනු කිරීමේ අනුකූලතාවය. ඒතර ගොනු කිරීමේ අනුකූලතාවය කියන්නේ ළමයි ෆයිල් එක හදන්න එපා. බදු ෆයිල් එක. ඒක වෙලාවට හදලා බාර දෙන්න ඕන. ස්ව කැමැත්තෙන්. මේ තුනම කරන්න ඕනේ ස්ව කැමැත්තෙන්. බදු අනුකූලතාවය. chart එක අවසාන හරියට ඇවිල්ලා ඉන්නේ. දැන් ලංකාව වගේ රටක වැඩේ තියෙන්නේ බදු අනුකූලතාවයේ ටිකක් අඩු වගයක් ගන්නනේ. ලංකාවේ මිනිස්සු ස්ව කැමැත්තෙන් බදු ගෙවන්න ඉදිරිපත් වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඒතර ගෙවීමේ අනුකූලතාවයත් අපේ අඩුයි. හරියට ආදාය වියදම් වාර්තා කරන්නේ. වාර්තා කිරීමේ අනුකූලතාවයත් අඩුයි. ගොනු කිරීමේ අනුකූලතාවය බදු ෆයිල් එක වෙලාවට හරියට හදලා බාර දෙනවද කියන එක ප්‍රශ්නයක්. ඒ ලංකාව වගේ රටක බදු අනුකූලතාවය ටිකක් අඩුයි. දැන් මම ඔයාලට කියන්න යන්නේ ඇයි බදු අනුකූලතාවය 15 ගන්නේ? ඒක වැඩි කරන්න ගන්න ක්‍රියාමාර්ග මොනවද? දැන් ඒක මම ලියන්න යන්නේ මෙන්න මේ සෙට් එක ඔයා ලියලා තියෙනවනේ. ඒක යට දැන් ලියන්න යන්නේ. ඔයගේ chart එක මෙහෙමයි ඇත්තේ. මෙතන ඇති බදු මූලාශ්‍ර. මේක යටින් ඇති බදු මූලාශ්‍ර. මේක වර්ග තුන ලියලා තියෙනවා. සාමානුපාතික බදු, අනුක්‍රමික බදු, ප්‍රතික්‍රමික බදු. ඒක යටයි අර බදු මූලාශ්‍ර වලට දකුණු පැත්තේ යම් ඉඩක් තියෙනවා දැන්. ඊට පාවිච්චි කළා තමයි දැන් මේක ලියන්න යන්නේ.
මම මේ පැත්තට ගන්න නැතුව මම මේ පැත්තට ගන්නා. ඔයා එක ගන්න ඕනේ දැන්. මේ තුන් දෙනාගේ යටට තමයි ඊතලයක් දාලා ගන්න ඕනේ. හරිද? මම මේ පැත්තට ගන්න. තේරෙනවද කිව්වේ එක? ඔයාට ඉතුරු වෙලා තියෙන එකම ඉඩ දැන් මේ තුන් දෙනාට යටයි අර බදු මූලාශ්‍ර වලට දකුණු පැත්තේ තියෙන ඉඩ ටික තමයි. ඒතර මේක ගන්න ඕනේ දැන් එතනට. මම ඉතින් ඒක මේ පැත්තට ගන්න. අපි ඊතලයක් දාලා ගමු ළමයි. සංගල වර්ණක් දාලා හරි. අපල්ලයට දාලා ගන්න. එකක් අපි ලියනවා ළමයි අඩුවීමට හේතු. ඇයි මේ බදු අනුකූලතාවය අඩු වෙලා තියෙන ලංකාවේ? අනිත් පැත්තෙන් අපි ලියනවා වැඩි කළ හැකි ක්‍රියාමාර්ග. වැඩි කළ හැකි ආකාර. බදු අනුකූලතාවය අඩු වෙයි. ඒක වැඩි කරන්න ගන්න ක්‍රියාමාර්ග මොනවද? මේ හොඳට අහගන්න. මේ ලියන ටිකම තමයි මේ ප්‍රශ්නෙට උත්තරේ වෙන්නේ. රජයේ බදු ආදායම අඩු ඇයි? ඒක වැඩි කරන්න ගන්න ක්‍රියාමාර්ග මොනවද කියලා විභාගය ඇහුවොත්. බදු ආදායම අඩු වෙයි. ඒක වැඩි කරන්න ගන්න ක්‍රියාමාර්ග මොනවද කියලා ඇහුවොත් මේ ටිකම ලියන්න උත්තරේ වර්ධින්නේ. ලංකාව වගේ රටක මිනිස්සු සුව කැමැත්තෙන් බදු ගෙවන්න ඉදිරිපත් වෙන්නේ නැත්තේ ඇයි ළමයි? අපි හේතු ටික ලියාගමු. මෙහෙම පොයින්ට් ෆෝම් එකෙන් මෙහෙම පල්ලෙහාට ලියාගත්තත් කමක් නැහැ. එකක් තමයි සංකීර්ණ බදු ව්‍යුහය. ලංකාවේ බදු ක්‍රමය හරි සංකීර්ණයි. හරිද? එතකොට අපි විසඳුමත් ඔහොමම ලියාගමු. ඒ නිසානේ මිනිස්සු සුව කැමැත්තෙන් බදු ගෙවන්න ඉදිරිපත් වෙන්නේ නැත්තේ. මේ සුව කැමැත්තෙන් බදු ගෙවන්න ඉදිරිපත් වෙන්න නම් ඉතින් මේක සරල කරන්න ඕනේ. සරල කළ යුතුය. බදු ක්‍රමයේ සරල කරා නම් හරි. අනිත් එක තමයි ලංකාවේ බදු අනුපාත වැඩි. බදු අනුපාත ඉහළ අගයක් ගැනීම. ඒ නිසා තමයි සුව කැමැත්තෙන් මිනිස්සු බදු ගෙවන්න ඉදිරිපත් වෙන්නේ නැත්තේ. සුව කැමැත්තෙන් බදු ගෙවන්න ඉදිරිපත් කරගන්න නම් බදු අනුපාත ටිකක් අඩු කරන්න ඕන. අඩු කළ යුතුය. බදු අනුපාත ටිකක් අඩු කළා නම් හරි. අනිත් එක තමයි අකාර්යක්ෂම පරිපාලනය. අකාර්යක්ෂම පරිපාලනය. ලංකාවේ බදු පරිපාලනය එච්චර කාර්යක්ෂම නැහැනේ. නේ? ඒ නිසා තමයි මිනිස්සු බදු ගෙවන්න අකමැති ළමයි. එහෙනම් බදු පරිපාලනය කාර්යක්ෂම කළා නම් මිනිසුන්ට තේරෙනවා නම් මේක කාර්යක්ෂමයි කියලා. එහෙනම් මිනිස්සු බදු ගෙවන්න ඉදිරිපත් වෙයිසෝ කැමැත්තෙන්. ඊළඟ පොයින්ට් එක බදු ගෙවීම පිළිබඳ අනවබෝධය. අනවබෝධය. බදු ගෙවන්නේ කොහොමද? ඒ සම්බන්ධයෙන් මිනිස්සුන්ට අවබෝධයක් නැහැ. බදු ගෙවීම පිළිබඳ මිනිස්සු දැනුවත් කළා නම් හරිනේ. බදු ගෙවීම පිළිබඳ දැනුවත් කිරීම. බදු ගෙවීම පිළිබඳ දැනුවත් කිරීම. ඊළඟට අසාධාරණ බව. ඒ කියන්නේ සමහර විට ඉහළ ආදායම් ලාභීන්ගෙන් එච්චර බදු අය කරන්නේ අඩු ආදායම් ලාභීන්ගෙන් නම් වැඩි බද්දක් අය කරන්නේ. දැන් භාණ්ඩ බදු ගත්තොත් එහෙම ඉහළ ආදායම් ලබන අයයි අඩු ආදායම් ලබන අය හැමෝම ගෙවන්නේ එකම බදු. ඒතර බදු ක්‍රමය සාධාරණ කළා නම් හරි. ඒතර මිනිස්සු කැමැත්තෙන් බදු ගෙවනවා. බදු ක්‍රමය සාධාරණ කිරීම. හරි. ඊළඟට බදු පැහැර හැරීම පිළිබඳ
පිළිබඳ සමාජ ආකල්ප. බදු පැහැරීම පිළිබඳ සමාජ ආකල්ප. ඒ කියන්නේ බදු ගෙවන්නේ නැහැ කියන එක සම්බන්ධයෙන් මිනිස්සුන්ට තියෙන හරි වැරදි සමාජ ආකල්ප. ඒ කියන්නේ බදු ගෙවන්නේ නැතුව බදු දෙලෙන් පැනලා ඉන්න එක නිකන් ලොකු වැඩක් කරනවා වගේ මිනිස්සු හිතාගෙන ඉන්නේ. ඒ සමාජ ආකල්පය අපි ටිකක් වෙනස් කරන්න ඕනේ. ඉතින් ඒකට අපි කරන්න ඕනේ ඇත්තටම ළමයි බදු ගෙවීමේ ප්‍රතිලාභ පිළිබඳ දැනුවත් කරන්න ඕනේ. බදු ගෙවීමේ ප්‍රතිලාභ පිළිබඳ දැනුවත් කළා නම් ඕගොල්ලෝ ඉගෙන ගන්න මේකෙන් නේ සෞඛ්‍ය සඳහා වියදම් කරන්න මේකෙන් ඒ වගේ බදු ගෙවීමේ ප්‍රතිලාභ පිළිබඳ දැනුවත් කිරීම. එන මිනිස්සුන්ගේ වැරදි සමාජ ආකල්ප චුට්ටක් මගේ අරන කියන බදු නොගෙව ඉන්න එක නිකන් ලැජ්ජා සහගත දෙයක් වෙන්න ඕනේ. බදු නොගෙව ඉන්න එක නැතුව මේ ඒක ජයග්‍රාහී දෙයක් නෙමෙයි. ඒ ලංකාවේ තියෙන වැරදි සමාජ ආකල්පයක් තමයි ඒ සම්බන්ධයෙන් තියෙන්නේ. හරි. ඔන්න ඔය කොටස් ටික තමයි අපි කරේ. රාජ්‍ය ආර්ථිකයේ මුල් කොටස් ටිකට අදාළව මම හිතනවා තව කොහොමවත් ඊට ඉතුරු වෙලා නැතුව ඇති. මේ chart එකේ අපිට ඉඩමදි වුණා එකම එක තැනක ළමයි මෙන්න මේක දාගන්න. ව්‍යවස්ථාපිත බදු ආපාතේ ආර්ථික බදු ආපාතේ දාගන්න. ව්‍යවස්ථාපිත බදු ආපාතේ ආර්ථික බදු ආපාතේ තමයි මේ chart එකේ දාගන්න අපිට ඉඩමදි උනේ. මම හිතන්නේ ඔයාගේ කොලෙත් දැන් සම්පූර්ණයෙන් පිරීලා ඇත්තේ. ඔයාට නමුත් ඉඩ තියන අය විතරක් අනිත් අය ටියුට් එකෙන් පාඩම් කරගන්න. ඉඩ තියන අයට විතරක් ඕන නම් ඒක දාගන්න පුළුවන්. ව්‍යවස්ථාපිත බදු ආපාතේ ආර්ථික බදු ආපාතේ සාමාන්‍යයෙන් එක මම දාන්න ප්ලෑන් කරේ මෙන්න මෙතන යටින් මේ බදු වර්ග තුන යටින් හරිද නමුත් එතන ඉඩ නෑ මං හිතන්නේ අනිවාර්යෙන් ඉඩ තියෙන තැනක මේක දාගන්න අවශ්‍යයි විතරක් අනිත් අය දාගන්න ඕනේ නෑ ළමයි. ඒතකොට අපේ chart එක 100% complete. මේකත් දාගත්තා නම් ටියුට් එකේ තියෙන විභාගය අහලා තියෙන ගොඩක් දේවල් මේක අපි කවර් කරලා තියෙනවා. හරි? ඉඩ තියෙන තැනකින් පල්ලෙහාට ඊතලයක් දාලා දාගන්න මේක කොහෙන් ගත්තත් අදාළ කරගන්න පුළුවන් ඔයාට. ව්‍යවස්ථාපිත බදු ආපාතය ආර්ථික බදු ආපාතය ව්‍යවස්ථාපිත බදු ආපාතය කියන එකේ තේරුම ළමයි නෛතිකව බදු බර දැරීම. නෛතිකව බදු බර දැරීම කියන්නේ ආණ්ඩුව බද්ද පනවන්නේ කාටද නෛතිකව. දැන් භාණ්ඩ හා සේවා මත බදු ගත්තොත් නිෂ්පාදකයා මත නම් බදු පනවන්නේ. නිෂ්පාදකයා තමයි නෛතිකව බදු බර දරන්නේ. නමුත් ආර්ථික බදු ආපාතය කියන්නේ සැබෑ වශයෙන් බදු බර දැරීම. සැබෑ වශයෙන් බදු බර දැරීම. දැන් නිෂ්පාදකයා මත බද්දක් පැනෙවුවාම එයා කරන්නේ භාණ්ඩ මිල වැඩි කරලා මේක පාරිභෝගිකයට මාරු කරන එකනේ. ඒතර සැබෑ වශයෙන් බදු බර දරන්නේ පාරිභෝගිකයා. ඒ තමයි ආර්ථික බදු ආපාතය. නමුත් නෛතිකව බද්ද ගෙවන්නේ නිෂ්පාදකයා. ඒ තමයි ව්‍යවස්ථාපිත බදු ආපාතය. බද්ද විතැන් කරන්න පුළුවන් නම් තමයි මේ දෙක වෙනස් වෙන්නේ. බද්ද විතැන් කරන්න බෑ කියන්නකෝ. දැන් ආණ්ඩුව ආදායම මත තමයි ආදායම් බදු පනවන්නේ. ඒතර මගේ ආදායම මත ආණ්ඩුව බදු පැනෙවුවොත් නෛතිකව බදු බර දරන්නෙත් මම සැබෑ වශයෙන් ගෙවන්නත් ඕනේ මම. මොකද ඒක විතැන් කරන්න බෑනේ. ඒතර විතැන් කරන්න බැරි නම් ළමයි මේ දෙක සමානයි. නමුත් විතැන් කරන්න පුළුවන් වෙලාවක තමයි මේ දෙක වෙනස් වෙන්නේ. විභාගය වුත් ඒවත් ලියන්න. ව්‍යවස්ථාපිත බදු ආපාතේ ආර්ථික බදු ආපාතේ. හරි. ඔතනින් අපි අද දවසේ මේ chart class එකේ මුල් කොටස් ටික සම්පූර්ණයෙන් ඉවර කරනවා. ඒතර මේ තමයි රාජ්‍ය ආර්ථිකයේ දෙවෙනි කොටසට අදාළ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය නැත්නම් ෆිස්කල් ප්‍රතිපත්තිය රාජ්‍ය ආදායමට අදාළ කොටස් ටික. අපි ඊළඟ chart එකෙන් අදම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ළමයි රාජ්‍ය වියදම, රාජ්‍ය ණය සහ අයවැය හිඟයට අදාළ කොටස් ටික. මේ වගේම ඉඩ තියෙන ප්‍රමාණයක් තමයි යන්නේ. ඒ වගේම කොලයක් ගත්තා නම් ප්‍රමාණවත්. හරි. අපි එකට ලෑස්ති වෙමු එහෙනම්. right. දැන් අපි ළමයි කරන්න හදන්නේ රාජ්‍ය ආදායම ටික අවසන් කළා රාජ්‍ය වියදම, අයවැය හිඟේ සහ රාජ්‍ය ණය වලට අදාළ කොටස් ටිකේ chart එක දාගන්න. අපි මුලින්ම කරමු ළමයි රාජ්‍ය ආදායමට අදාළ කොටස් ටික. හරිද? ඔයා උඩින්ම ලියන්න රාජ්‍ය
ආර්ථිකය කියලා අපි කලින් chart එක දැම්මෙත් එහෙමයි රාජ්‍ය ආර්ථිකය අපි මේ ඉන්නේ දෙවෙනි chart එකේ හරිනේ රාජ්‍ය ආර්ථිකය දෙක. අපි ඒක මුලින්ම සාකච්ඡා කරන්න යන්නේ ළමයි රාජ්‍ය වියදම් ගැන. මේ පැත්තේ කෙරවලටම ගන්න රාජ්‍ය වියදම් ඇතිවීමට හේතු මම ඉස්සලා මේක බෙදෙන කොටස් ටික වලට කියලා ඉන්නා. හරිද? මේ කොටස් හතරකට බෙදෙනවා ළමයි. මුලින්ම තියෙනවා රාජ්‍ය වියදම් ඇතිවීමට හේතු. ඊළඟට තියෙනවා රාජ්‍ය අයවැය. ඊට පස්සේ ආයේ එක තැනක් බෙදෙනවා ළමයි අයවැය හිඟය පියවීම. නැත්නම් මූල්‍යණය කියලාත් කියනවා. කෙරවලෙන්ම දාගන්න රාජ්‍ය ණය. රාජ්‍ය ණය. නවේ කොටස් හතරකට බෙදෙනවා. මේ කොටස් හතර මේ chart එකෙන් කවර් කරගන්න පුළුවන්. ඒතර මුලින්ම අපි ලියාගමු රාජ්‍ය වියදම් ඇතිවීමට හේතු. මට ඕනම් පොයින්ට් ෆෝම් කීපයක් දාලා ලියන්න පුළුවන්. එකක් පොදු හා සුබ සාධන භාණ්ඩ නිපදවීම. පොදු හා සුබ සාධන භාණ්ඩ නිපදවීම. ආදායම් පුනර්ව්‍යාප්තිය. ඒ කියන්නේ අඩු ආදායලාභීන්ට සහන ආධාර දෙන්න. ආදායම නැවත ව්‍යාප්ත කරන්න. ආර්ථික වෘද්ධිය. ආර්ථික වෘද්ධිය. හරි. ඊළඟට යටිතල පහසුකම් සැපයීම. යටිතල පහසුකම් සැපයීම. ජාතික ආරක්ෂාව. කීපයක් අපි ලියන්නේ කීපයක් ලියන්නේ. පොලී ගෙවීම. ගත්ත ණය වලට පොලී ගෙවන්න එපා. පොලී ගෙවීම. මෙන්න වගේ රාජ්‍ය වියදම් ඇතිවීමට හේතු කීපයක් අපි ලියාගන්නවා. ඒතර මම ළඟ ඩ්‍රාෆ්ට් එකක් තියෙනවා ගහපු chart එක. ඔයා වගේ මොකලයක මමත් මේක ගහලා තියෙනවා. ඒතර මේ වගේ හතරෙන් මේක කවර් කරගන්න පුළුවන් ටිකක් අමාරුයි එනට පුළුවන්. right. දැන් මේ තමයි රාජ්‍ය වියදම් ඇතිවෙන්න බලපාපු හේතුනේ. අපි දැන් එතන පහලින් දාගමු ළමයි රාජ්‍ය වියදම් ටික. රාජ්‍ය වියදම් වර්ග කරන්නයි යන්නේ. කොහොමද රාජ්‍ය වියදම් වර්ග කරන්නේ ළමයි? ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. මේ පැත්තේ දාන්න කාර්යාත්මක වර්ගීකරණය. කාර්යාත්මක වර්ගීකරණය. මේ පැත්තෙන් දාගන්න ආර්ථික වර්ගීකරණය. එකම වියදම් ටික දෙවිදියකට වර්ග කරන්න පුළුවන් ළමයි. කාර්යාත්මක වර්ගීකරණය ආර්ථික වර්ගීකරණය කියලා එකම වියදම් ටික අපිට දෙවිදියකට වර්ගීකරණය කරගන්න පුළුවන්. අපි මුලින් මෙතන ගමු කාර්යාත්මක වර්ගීකරණයේ අනුව අපිට වියදම් වර්ග හතරක් හම්බෙනවා ළමයි. කාර්යාත්මක වර්ගීකරණය අනුව වියදම් වර්ග හතරක් හම්බෙනවා. ලියන්න පළවෙනි එක සාමාන්‍ය පොදු සේවා. සාමාන්‍ය පොදු සේවා. සමාජ සේවා. ආර්ථික සේවා. අනිකුත් සේවා. අනිකුත් සේවා. සාමාන්‍ය පොදු සේවා යටතේ තමයි ජාතික ආරක්ෂාව වගේ ඒවා තියෙන්නේ. සමාජ සේවා ඇතුලේ තමයි අධ්‍යාපනයේ සෞඛ්‍ය වගේ ඒවා තියෙන්නේ. ආර්ථික සේවා ඇතුලේ තමයි ප්‍රවාහන වියදම් එහෙම තියෙන ආණ්ඩුවේ. අනිකුත් සේවා ඇතුලේ තින් තනිකරම තියෙන අර පොලී ගෙවීම තමයි. හරිද? right අපිට ඔහොම වර්ගීකරණය කරන්න පුළුවන් එකක්. නැත්නම් අපිට ආර්ථික වර්ගීකරණය කරන්නත් පුළුවන්. දැන් මේක ළමයි කොටස් තුනකට අපි බෙදනවා. ආර්ථික වර්ගීකරණය. ආර්ථික වර්ගීකරණය කොටස් තුනකට බෙදන්නේ මෙහෙමයි. පොඩ්ඩක් ඔයා බලාගෙන ඉන්න. එකක් මේ පැත්තට අපි දානවා වර්තන වියදම්. වර්තන වියදම්. අනිත් එක තමයි ප්‍රාග්ධන වියදම්. අනිත් එක තමයි සුද්ධ ණය දීම. සුද්ධ ණය දීම. ඒතර සුද්ධ ණය දීම කියන එක සාමාන්‍යයෙන් මේක යටට පොඩ්ඩක් ආවට කමක් නැහැ. ඔයාලගේ ඒතර මෙතන යම් ඉඩක් තියෙනවනේ. හරිද?
වර්තන වියදම් අපි ළමයි නැවත තුනකට බෙදනවා මෙහෙම පල්ලෙහාට. ඒතර වර්තන වියදම් කියන්නේ කෙටි කාලීන වියදම්. ප්‍රාග්ධන වියදම් කියන්නේ දිගු කාලීන ආයෝජන වියදම් ටික. හරි? ඊළඟට ශුද්ධ ණය දීම කියන්නේ ළමයි ඒක මම කියන්නම්. ආණ්ඩුව රාජ්‍ය ව්‍යවසායකයන්ට දීපු ණයයි ලැබුණු ණයයි අතර වෙනස. ශුද්ධ ණය දීම. ඒක අපි බෙදන්නේ නැහැ. ඒක නිකන් ලියා ගන්නවා විතරයි. වර්තන වියදම අපි කොටස් තුනකට බෙදනවා ළමයි. භාණ්ඩ හා සේවා මත වියදම ඔයා මේක යටට යන්න එපා. ප්‍රාග්ධන වියදම් යටට යන්න එපා. භාණ්ඩ හා සේවා මත වියදම අර ජාති ගිණුම් කරන්නේ G කියලා කිව්වේ මෙන්න මෙයාට ඔයා. භාණ්ඩ හා සේවා මත වියදම. අනිත් එක තමයි පොලී ගෙවීම. පොලී ගෙවීම. අනිත් එක තමයි වර්තන පැවරුම් හා සංක්‍රාම. වර්තන පැවරුම් හා සංක්‍රාම. ඒතර මේක අපි ළමයි 2019 2020 ඉලක්කම් ටිකයි ලියා ගන්න යන්නේ පොඩ්ඩක් පරිස්සමෙන් ලියා ගන්න. හරි? ඊට මදි වෙයි. මෙතන අපි වර්තන වියදමේ 2019 ඉලක්කම ලියා ගමු. 2020 ඉලක්කම එනම ලියා ගමු. ඒකට වෙනම ඉඩක් නාස්ති කරන්න එපා ඈ. 16.1යි 17.0යි. ඔය තමයි වර්තන වියදම 2019යි 2020යි. ඒකෙන් භාණ්ඩ හා සේවා මත වියදම 2019යි 2020යි අපි වෙනම ලියා ගමු. 2019 5.7යි 2020 6.5යි. ඕනම අවුරුද්දක සාමාන්‍යයෙන් භාණ්ඩ හා සේවා මත වියදමෙන් දරුවනේ විශාලතම වියදම තමයි ආණ්ඩුවේ රාජ්‍ය සේවකයන්ට වැටුප් ගෙවන්න දරන වියදම. පොලී ගෙවීම ටිකක් වැදගත්. 2019යි 2020යි පොලී ගෙවීමත් ඔයා වෙනම ලියා ගන්න. පොලී ගෙවීම තියෙනවා 6ක් 100ට. 2020 6.5ක් තියෙනවා පොලී ගෙවීම. අපි මේ හැම එකම ලියන මොකේට සාපේක්ෂවද මේ? දදේනිට සාපේක්ෂව තමයි ලියන්නේ. වර්තන පැවරුම් හා සංක්‍රාම 2019 3.7යි 2020ත් ලියා ගන්න 4.8යි. හරි. ඔය තමයි ආර්ථික වර්ගීකරණයේ පළවෙනි වියදම කෙටි කාලීන වර්තන වියදම පුනරාවර්තන වියදම් කියලාත් කියනවා. ඒකේ වර්ගීකරණයන් තුන. ඔය ජාති ගිණුම් කරණයේ භාණ්ඩ හා සේවා මත වියදම තමයි ඒගොල්ලෝ G කියලා ගන්න. මොකද සංක්‍රාමයේ පොලී ගෙවීමයි ජාති ගිණුම් කරණයෙන් බැහැර කරනවානේ. රාජ්‍යණය පොලී මුළු මුනින්ම අයින් කරනවානේ. ඊළඟට තමයි ඔයාලා හම්බෙන්නේ ප්‍රාග්ධන වියදම. ඉඩ ඇතුව ගන්න ඉච්චර බය වෙන්න එපා. ප්‍රාග්ධන වියදම. ප්‍රාග්ධන වියදමත් අපි නැවත කොටස් තුනකට බෙදනවා. ප්‍රාග්ධන වියදම කොටස් තුනකට බෙදනවා. එකක් මූර්තවත්කම් අත්පත් කර ගැනීම. එකක් මූර්තවත්කම් අත්පත් කර ගැනීම කියන්නේ ස්ථාවරවත්කම්. අනිත් එක ප්‍රාග්ධන සංක්‍රාම. ප්‍රාග්ධන සංක්‍රාම අන්තිම එක පේනවනේ. ඌන වියදම් සඳහා වෙන් කිරීම. ඌන වියදම් සඳහා වෙන් කිරීම. කියන්නේ අදාළ වර්ෂයේ ඇසමේන්තුගත වියදම දරන්න වෙන එකක් නැහැ කියලා හිතලා ඒක වියදමෙන් අඩු කරලා පෙන්නනවා. මන්තිරි පන්ති කියලා තියෙන එක. ප්‍රාග්ධන වියදම්. ඒතර අපි ඉතින් ලියාගමු ප්‍රාග්ධන වියදම් 2019 ගත්තොත් ළමයි 4.1යි දදේනිගෙන් 2020 ගත්තොත් එහෙම 5.3යි. ඒකේ මූර්තවත්කම් අත්පත් කර ගැනීම 2019 අවුරුද්දේ 2.6යි 2020 අවුරුද්දේ 3.2යි. ප්‍රාග්ධන පැවරුම් නැත්නම් ප්‍රාග්ධන සංක්‍රාම 2019 අවුරුද්දේ 1.6යි 2020 අවුරුද්දේ 2.1යි. හරිද? මේක ඉච්චර වැදගත් ඉලක්කමක් නෙමෙයි. හරි. ඔක තමයි ප්‍රාග්ධන වියදම්. ඔයා මේ පැත්තේ කෙරවලින් ආයි අරගෙන තියනවා ශුද්ධ ණයදී. හරිද? ඔන්නෝම තමයි ළමයි රාජ්‍ය වියදම් අපි වර්ගීකරණය කළේ.
එතකොට මේ තියෙන ආණ්ඩුවේ වියදම් ඇති වෙන්න බලපාන හේතු ටික මේ තියෙන ආණ්ඩුවේ වියදම් කාර්යාත්මක විදියට වර්ග කරනවා. මේ තියෙන ආර්ථික මේ වශයෙන් වර්ග කරනවා. එතකොට මේ තියෙන්නේ කෙටි කාලීන වියදම්. මේ තියෙන ආණ්ඩුව දරන දිගු කාලීන වියදම්. අන්තිමට තියෙනවා ශුද්ධ ණය දීම. හරි. ඔය තමයි රාජ්‍ය වියදම. හරි. එච්චරයි. ඊළඟට අපි ගන්න ඕනේ ළමයි රාජ්‍ය අයවැය. රාජ්‍ය අයවැයෙන් අපි බෙදා ගන්න ඕනේ කොටස් මේක 1 2 3කට. රාජ්‍ය අයවැය අපි බෙදා ගන්න ඕනේ කොටස් 3කට. හුඟක් පල්ලෙහාට යන්නේ නැහැ. එකක් තමයි වර්තන ගිණුම. වර්තන ගිණුම. අනිත් එක තමයි සමස්ත ශේෂය. සමස්ත ශේෂය. මම මේ පැත්ත මකන්නම ඈ. මෙතනින් ගන්නවනේ දැන් වර්තන ගිණුම සමස්ත ශේෂය මේ තුන්වෙනි ගන්න ප්‍රාථමික ගිණුමේ ශේෂය. මේ පැත්තට යන්න එපා. ප්‍රාථමික ගිණුමේ ශේෂය. හුඟක් පල්ලයට එන්නේ ළමයි. අපි මේ හැම එකක්ම හොයන විදිය තමයි ලියා ගන්න යන්නේ. අපි ලියාගමු වර්තන ගිණුමේ ශේෂය හොයන විදිය. මේක හොයන්නේ කොහොමද? රාජ්‍ය ආදායමින් අඩු කරන්න වර්තන වියදම. නේද? වර්තන වියදම මේ තුන එකතු. ඒතර තමයි ඉන්නේ වර්තන ගිණුමේ ශේෂය කීයද කියලා ලංකාවේ මෙතනම තියෙන ඍණාගය. දැන් මම දෙන්නම්. සමස්ත ශේෂය ගන්න ළමයි රාජ්‍ය ලැබීම් වලින් මෙතන ගත්ත රාජ්‍ය ආදායම මෙතන ගන්න රාජ්‍ය ලැබීම් වලින් අඩු කරන්න ආණ්ඩුවේ මුළු වියදම. මුළු වියදම කියලාම මේ තුනේම එකතුව. වර්තන ප්‍රාග්ධන ශුද්ධ ණය දීම් තිබ්බොත් ගන්න සාමාන්‍යයෙන් නෑ ඉතින්. තිබ්බොත් ගන්න. දශම එකක් වගේ පොඩි ගාණක් තියෙන. රාජ්‍ය ලැබීම් වලින් මුළු වියදම අඩු කරන්න. රාජ්‍ය ලැබීම් කිව්වහම අවශ්‍යයි ලියලා තියාගන්න රාජ්‍ය ලැබීම් ඇතුලේ දෙකක් තියෙනවා. රාජ්‍ය ලැබීම් ඇතුලේ දෙකක් තියෙනවා. එකක් තමයි රාජ්‍ය ආදායම. අනිත් එක තමයි ආණ්ඩුවට ලැබෙන ප්‍රදාන. ඒ තමයි රාජ්‍ය ලැබීම්. නමුත් මෙතන ගන්නේ රාජ්‍ය ආදායම විතරයි. එතන මෙතන වර්තන ගිණුමේ මේන උත්තරේ 2019 තිගයක් 2020 තිගයක්. ඒකේ අදහස රාජ්‍ය ආදායමින් එදිනදා වියදම්වත් පියව ගන්න විදිහක් නෑ ළමයි. මේක ඍණ 3.6යි. මේ හැම ඉලක්කමක්ම දදේනිගෙන් 2020 ඍණ 7.6යි. සමස්ත ශේෂයත් ලියාගන්න 2019 අවුරුද්දේ ඍණ 9.6යි. මේක තමයි අපි අයවැය හිඟේ කියලා කියන්නේ. හරි? ඊළඟට 2020 අවුරුද්දේ ඍණ 11.1. ප්‍රාථමික ගිණුමේ ශේෂය කියන්නේ ළමයි රජයේ මුළු ලැබීම් වලින් අපි අඩු කරනවා. රාජ්‍ය ලැබීම් මුළු ලැබීම් තමයි. රාජ්‍ය ලැබීම් රජයේ මුළු ලැබීම් වලින් අඩු කරන්න රටේ මුළු වියදම ආණ්ඩුවේ මුළු වියදම හැබැයි පොලී හැර. පොලී හැර. පොලී හැර කියන්නේ මෙන්න මෙතන තියෙන ළමයි 2019.6කුයි 2020.65කුයි. ඔනේ පොලී හැර වියදම තමයි අඩු කරන්න ඕනේ. ඒතර ඔතනින් අපි 2019 2020 ඉලක්කමයි ලියාගමු. පොලී හැර වියදම අඩු කළොත් 2019 අපිට එනවා ඍණ 3.6ක්. 2020 අවුරුද්ද එනවා ඍණ 4.6ක්. පොලී නැතුව වියදම අඩු කළොත් එන්නේ ඔන්න ඔය ප්‍රතිශතයන් ටික. හරිද? right. ඊළඟට දැන් මෙන්න මේ සමස්ත ශේෂය කියන එකෙන් පල්ලෙහාට ගණ්ඩායි යන්නේ ළමයි ඊට ටිකක් ඕනේ අපිට ඒකට. මම හිතනවා මේක පල්ලෙහා දැන් ඔයාගේ ඊට තියෙනවානේ. හරි? මම මේ ටික අයින් කරන නිසා දැන් ලංකාවේ සමස්ත ශේෂය අගේ බලන්නකො ඒක ඍණාගයක්නේ. නමුත් මේක ධන වෙන්නත් පුළුවන්නේ.
රටක රාජ්‍ය මූල්‍ය කළමනාකරණ යහපත් නම් මේක සමහර විට ධන වෙන්නත් පුළුවන්. හරිද? එතකොට මෙන්න මේ සමාස ශේෂය කියන එක ළමයි අපි තුනකට බෙදාගමු. හුඟක් පල්ලෙහාට යන්නේ නැතුව මෙහෙම. මේන උත්තරේ මේ සමාස ශේෂය කියන උත්තරේ ධන වෙන්නත් පුළුවන්, ඍණ වෙන්නත් පුළුවන්, බිඳුව වෙන්නත් පුළුවන්. ධන නම් මේකට තමයි කියන්නේ අපි අයවැය අතිරික්තය කියලා. ඍණ වුණොත් තමයි කියන්නේ අයවැය හිඟය කියලා. તો ලංකාවේ තියෙන හිඟය. මෙහෙම වුණොත් අපි ඒකට කියන්නේ තුලිත අයවැයක් කියලා. බැලන්ස් වුණොත් එහෙම වෙන්නේ නැහැ නේ සාමාන්‍යයෙන් තුලිත අයවැයක්. ධන නම් අයවැය අතිරික්තයක්, ඍණ නම් අයවැය හිඟයක්, තුලිත අයවැයක්. දැන් ලංකාවේ තියෙන අයවැය හිඟයක් නේ. ඒ නිසා එතනින් පල්ලෙහාට ඊතලයක් දාලා අපි අයවැය හිඟයක ප්‍රතිවිපාක ටික ලියාගමු. අයවැය හිඟයක ප්‍රතිවිපාක. ඒතර සාමාන්‍යයෙන් මේ ලියන කොටස් ටිකම ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. අයවැය හිඟයක ප්‍රතිවිපාක ලියන ටිකම අර රාජ්‍ය වියදම් වැඩිවීමේ ප්‍රතිවිපාක මොනවාද? අන්න ඒ වගේ ඕන එකකට වඩා මේක ලියන්න පුළුවන්. රාජ්‍ය ණය වැඩිවීමේ ප්‍රතිවිපාක වලටත් මෙතන තියෙන සමහර ඒවාට ගන්න පුළුවන්. එකම කාරණා ටික අවබෝධ කරගන්න එක තමයි වටින්නේ. හරිද? කටපාඩම් කරනවට වඩා. අපි ප්‍රතිවිපාක ලියා ගන්නවා ළමයි මෙතන සියල්ලම නෙමෙයි මම මේ chart එකට ගැලපෙන කීපයක් දාලා තියෙනවා 1 2 3 4 5 6 7 8ක් ලියා ගන්න. ප්‍රතිවිපාක 8ක් දැන් මට මෙතන ඉඩ නැහැනේ. මම මේක ලියලා ඉවර වෙලා මට මදි ටික මම උඩට ගන්නවා. ඔයා පල්ලෙහාට ලියාගෙන යන්න. එතනින් පල්ලෙහාට මුකුත් ලියන්නේ නැහැ අපි. එතනින් පල්ලෙහාට මුකුත් ලියන්නේ නැහැ. එතනින් ඉවරයි. දැන් වැඩේ මෙතන තව දෙකක් තියෙනවා වගේ. මේ පැත්තේ යම් ඉඩක් ඔයාලඟ තියෙන්න ඕනේ. අයවැය හිඟය පියවීමටයි රාජ්‍ය ණය වලටයි යම් ඉඩක් ඔයාලඟ තියෙන්න ඕනේ. එතනින් තමයි chart එක ඉවර වෙන්නේ ඇත්තටම. හරි අපි ප්‍රතිවිපාක කීපයක් ලියාගමු පුළුවන් තරමක් මෙතනින්. ඊට පස්සේ මම ඔයාලට ඊටු ටික උඩට අරන් දෙන්නම්. හරි. දැන් මේ ලියන එක ළමයි තුලිත අයවැයෙන් එහාට යන්න එපායි. මේ ලියන එක පුළුවන් තරම් තුලිත අයවැය පැත්තට නොගිහින් ඉන්න. ඔයාලඟ මේ අයවැය අතිරික්තයේ යට ඉඩ තියෙනවා නම් ඒ පැත්තට ගත්තත් කමක් නැහැ ටිකක් වැඩිපුර. පුළුවන් තරම් අරහෙට නොගිහින් ඉන්න තරමට හොඳයි. හරිනේ? ඔන්න ඔය වගේ. මම ප්‍රතිවිපාක හුඟක් ටියුට් එකේ වල දීලා තියෙන උගන්වලා තියෙනවා. මම එකකින් කීපයක් මෙතනට ගත්තා. අපි එකක් ලියාගමු. සමහර ඉල්ලුම ඉහළ යාමෙන් සමහර ඉල්ලුම ඉහළ යාමෙන් උද්දමනයක් ඇතිවීම. උද්දමනයක් ඇතිවීම. එයිල මේ අයවැය හිඟයට බලපාන හේතුවක්නේ රාජ්‍ය වියදම් වැඩිවීම. රාජ්‍ය වියදම් වැඩි වෙනවා කියන්නේ ආණ්ඩුවත් භාණ්ඩ හා සේවා ඉල්ලනවා කියන එකනේ. તો රටේ සමස්ත ඉල්ලුම වැඩි වෙනවා. ඔයා දන්නවා භාණ්ඩ හා සේවාවල ඉල්ලුම වැඩි වෙද්දි රටේ උද්දමනයක් නිර්මාණය වෙනවා. તો සමහර ඉල්ලුම වැඩි වෙනවා. අනිත් පැත්තෙන් මෙතනදිත් අපි කියමු අයවැය හිඟේ පියවන්නේ ආණ්ඩුව ණය අරගෙන. તો රටේ මුදල් සැපීම වැඩි වෙලා සමහර ඉල්ලුමේ වැඩිවීමක් තමයි සිද්ධ. මම මෙතන දෙවෙනියට ගත්තා අයවැය හිඟේ පියවන්න ණය ගන්නවනේ දේශීය ණය ඉල්ලුම ඉහළ යාමෙන් ආණ්ඩුව ණය ඉල්ලද්දී පොලි අනුපාත වැඩිවීම. පොලි අනුපාත ඉහළ යාම. ආණ්ඩුව ණය ඉල්ලනවා ආණ්ඩුව ණය ඉල්ලද්දී පොලි අනුපාත ඉහළ යනවා. ඊළඟ තෙරපුම් ප්‍රතිවිපාකය. තෙරපුම් ප්‍රතිවිපාකය. ඒකේ තේරුම මම මෙතන ලියන්න යන්නේ නැහැ ළමයි. ඔයාලට ඕන නම් නිකන් පැන්සල ලියලා තියාගන්න. ආණ්ඩුව ණය ගත්තාම පෞද්ගලිකාංශය ආයෝජන අඩපණ වෙනවනේ. දැන් උදාහරණ විදිහට පොලි අනුපාත ඉහළ යනවා. පොලි අනුපාත ඉහළ ගියාම පෞද්ගලිකාංශයට දැන් ණය ගන්න විදියක් නැහැ. වැඩි පොලියට තමයි ණය ගන්න වෙන්නේ. ඒතර ඒගොල්ලන්ගේ ආයෝජන අධෛර්යමත් වෙලා යනවනේ. අනේකට තමයි කියන්නේ තෙරපුම් ප්‍රතිවිපාකය. අවශ්‍ය ලියලා තියාගන්න. තෙරපුම් ප්‍රතිවිපාකය කියන්නේ පෞද්ගලිකාංශයේ ආයෝජන අඩපණ වීම ආණ්ඩුවේ අයවැය හිඟේ නිසා. හරි. තව එකක් මම මෙතන ලියන්නම්. ජාත්‍යන්තර ණයබර ඉහළ යාම. ලියන්න දෙන තව එකක්. ජාත්‍යන්තර ණයබර ඉහළ යාම. ජාත්‍යන්තර ණයබර ඉහළ යාම. විදේශ ණය ගත්තොත් ජාත්‍යන්තර ණයබර වැඩි වෙනවා. මං කියලා මම මෙතන 8ක් දෙනවා කියලා. තව 4ක් තියෙනවා. ඒතර මට ඊට මදි නිසා මං උඩට ගන්නවා.
රාජ්‍ය ණය බර අයවැහිගේ වැඩිවීමේ තවත් ප්‍රතිවිපාකයක් ලියා ගන්න ණය කළමනාකරණය අපහසු වීම. දැන් වෙලා තියෙන්නේ. ගත්ත ණය ගෙවා ගන්න විදිහක් නැහැනේ. ඒතර ණය කළමනාකරණය කරගන්නේ කොහොමද කියන එක ගැටලුවක්. ගත්ත ණය ගෙවන්න තව ණය ගන්න වෙයිද? නේ? ණය කළමනාකරණය අපහසු වීම. මුදලේ අගේ ඡය වීම. අපි ලියමු මුදලේ බාහිර අගේ කියලා. මුදලේ බාහිර අගේ ඡය වීම. කියලා මම ගත්ත ණය ගෙවන්න වෙන්නේ ඩොලර් වලින්නේ විදේශ ණය. ඒතර ඩොලර් සඳහා තියෙන ඉල්ලුම වැඩි වෙනවා. අර භාණ්ඩයක ඉල්ලුම වැඩි වෙද්දි භාණ්ඩේ මිල වැඩි වෙනවා වගේ ඩොලර් වල ඉල්ලුම වැඩි වෙද්දි ඩොලරේ යගේ වැඩි වෙනවා. ඩොලරේ යගේ වැඩි වෙනවා කියන්නේ රුපියලේ යගේ ෂය වෙනවා කියන්නේ. නේ? ඒක තමයි 200 204 එහෙම වෙවි ඩොලරේ යන්නේ එහෙමයි. අනිත් එක ආණ්ඩුවේ ඉතුරුම් නැහැනේ දැන්. අයවැහිංගයක් කියන්නේ ඉතුරුම් නැහැ. ඒතර දේශීය ඉතුරුම් අඩු වෙනවා. මොකද දේශීය ඉතුරුම් කියන්නේ ළමයි තුන් දෙනෙක්ගේ ඉතුරුම්නේ. කුටුම්බ ඉතුරුම්, ව්‍යාපාර ඉතුරුම්, රාජ්‍ය ඉතුරුම්. අර දෙන්න අමාරුවෙන් ඉතුරු කර ගන්නවා කුටුම්බයි ව්‍යාපාරයි. නමුත් ලංකාවේ රාජ්‍ය ඉතුරුම් නැහැනේ. රාජ්‍ය ඉතුරුම් ඍණ. ආණ්ඩුවට ඉතුරුම් නැහැ කියන්නේ ළමයි දේශීය ඉතුරුම් අනිවාර්යෙන් අඩුවීමක් තමයි සිදු වෙන්නේ. ආර්ථික අස්ථායීතා ඇතිවීම. ආර්ථික අස්ථායීතා ඇතිවීම. උද්දමනයක් එනවා නේ. අනිත් පැත්තෙන් මුදලේ බාහිර අගේ ඡය වෙනවා. ඒතර ආර්ථිකයේ ස්ථායීතාවයක් දකින්න බෑ අභ්‍යන්තර හෝ බාහිර දෙකම. අභ්‍යන්තර ස්ථායීතාවයක් නැති වෙනවා බාහිර ස්ථායීතාවයක් නැති වෙනවා. ඒතර මේව තමයි සාමාන්‍යයෙන් අයවැහිංගයක් ඇතිවීමෙන් එන ප්‍රතිවිපාක. ශ්‍රී ලංකාවේ තියෙන අයවැහිංගයක් නිසා අපි ඒ ටික තමයි ලිව්වේ. රයිට්. ඉතින් පළවෙනි කොටස් දෙකම ඉවර වෙනවා. රාජ්‍ය වියදම් සහ රාජ්‍ය අයවැය කියන කොටස. හරිද? දැන් අපි එන්නේ ළමයි අයවැයිහිගේ පියවීම කියන එකට. මේ දෙක ටිකක් පොඩි දෙකක්. ඒ නිසා වල තියෙන ඊට අනිවාර්යෙන් කළමනාකරණය කරගන්න පුළුවන් වෙයි. හරිනේ. අයවැයිහිගේ පියවීමේ මූලාශ්‍ර ටික තමයි අපි දැන් ඔහොම ලියාගන්න හදන්නේ ළමයි. අයවැහිගේ පියවීමේ මූලාශ්‍ර පොඩි chart එකක් තියෙන්නේ. දැන් ඔයාලට මේක යට යම් ඉඩක් ඇති. හැබැයි රාජ්‍ය ණය වලටත් හරිම පොඩි එකක් තියෙන්නේ. දැන් ඔයා බය නැතුව මේක කොහොම බෙදා ගන්න බය වෙන්න එපා. මේක ඉඩ නැති වුණත් කමන්නේ. බෙදා ගන්න පල්ලෙහා පොඩි ඉඩක් ඉතුරු වුණත් රාජ්‍ය ණය කියන එක පල්ලෙහාටම අරන් ඇවිල්ලා ඒක පල්ලෙන් වලට දාගන්න පුළුවන්. මේකට වැඩි ඉඩක් යනවා දැන් මේකට සාපේක්ෂව. අයවැයගේ පියවීම හොඳට දාගන්න පල්ලෙහා පොඩි ඉඩක් ඉතුරු වුණත් ඇති රාජ්‍ය ණය කියන එක ඇවිල්ලා මෙහෙම දාගන්න. හරි? හරි. අපි අයවැහිගේ පියවීම කියන එක දෙකට බෙදාගමු ළමයි. එකක් තමයි දේශීය මූලාශ්‍ර අනිත් එක තමයි විදේශීය මූලාශ්‍ර. දේශීය මූලාශ්‍ර විදේශීය මූලාශ්‍ර. අපි විදේශ මූලාශ්‍ර දෙකට බෙදාගමු. එකක් තමයි ණය හා ආධාර. පිටරටින් ලැබෙන ණයයි ආධාරයි. අනිත් එක තමයි ප්‍රදාන. ප්‍රදාන අය ගෙවන්න ඕනේ. ණය සාමාන්‍ය කොන්දේසි අර්ථයෙන්ම ගෙවන්න ඕනේ. ආධාර ටිකක් අඩු කොන්දේසි යටතේ තමයි අපිට ගෙවන්න වෙන්නේ. දේශීය මූලාශ්‍ර අපිට පුළුවන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකට බෙදන්න. එකක් තමයි වෙළඳපළ මූලාශ්‍ර. අනිත් එක තමයි වෙළඳපළ නොවන මූලාශ්‍ර. වෙළඳපළ මූලාශ්‍ර වෙළඳපළ නොවන මූලාශ්‍ර. හැබැයි වෙළඳපළ නොවන මූලාශ්‍ර කියන්නේ ආණ්ඩුවෙන්ම ණය ගන්නවා වගේ වැඩක් වෙළඳපළට යන්නේ නැතුව. ඒතර ඒක යටතේ අපිට කීපයක් ලියා ගන්න පුළුවන්. වෙළඳපළ නොවන මූලාශ්‍ර එකක් තමයි භාණ්ඩාගාර තැන්පතු. කියන්නේ භාණ්ඩාගාරයෙන් ආණ්ඩුවට ණයක් ගන්න පුළුවන්. දෙපාර්තමේන්තු ණය රාජ්‍ය දෙපාර්තමේන්තු වලින් ණයක් ගන්න පුළුවන්. නැත්නම් රජයේ විවිධ අරමුදල් තියෙනවනේ ඔය වැන්දඹු හා අනත්දරු අරමුදල් ඒ වගේ. රජයේ විවිධ අරමුදල් ඒවෙන් ණය ගන්න පුළුවන්. මේ ආණ්ඩුවේම සල්ලි ආණ්ඩුව ණයට ගන්නවා වෙළඳපළට යන්නේ නැහැ. එහෙම ණය ගත්තර කමක් නැහැ රටේ මුදල් සැපීමට ඒක හානියක් වෙන්නේ. නමුත් වෙළඳපළ මූලාශ්‍ර නැවත වර්ග දෙකක් තියෙනවා.
බැංකු මූලාශ්‍ර බැංකු නොවන මූලාශ්‍ර. බැංකු මූලාශ්‍ර වලට කියනවා ප්‍රසාරණාත්මක කියලා. ප්‍රසාරණාත්මක. මේවට කියනවා ප්‍රසාරණාත්මක නොවන කියලා. ප්‍රසාරණාත්මක නොවන ප්‍රසාරණාත්මක නොවන. මේ බැංකු මූලාශ්‍ර කියන්නේ ළමයි දෙන්නයි ඉන්නේ. මහා බැංකුවෙන් ණය ගන්න පුළුවන්, වාණිජ බැංකු වලින් ණය ගන්න පුළුවන්. මහා බැංකුවට. මේ අයවැහිගේ පියවන විදිය. ඒතර මේ මහා බැංකුවෙන් ණය ගත්ත ගමන් කෙලින්ම රටේ තියෙන ඇත්ත මුදල් ටික වැඩි වෙනවනේ, අධිබල ඇති මුදල් වැඩි වෙනවා. වාණිජ බැංකු කොහොමද ණය දෙන්නේ? මුදල්ම වීමක් කරලානේ. ඒතර රටේ මුදල් සැපීම වැඩි වෙනවා. මේ දෙන්නගෙම ණය ගත්තාම වෙන්නේ රටේ මුදල් සැපීම වැඩි වෙන එක. ඒ නිසා තමයි අපි ඒවට කියන්නේ ප්‍රසාරණාත්මක මූලාශ්‍ර කියලා. ප්‍රසාරණාත්මක කියන්නේ මුදල් සැපීම වැඩි වෙනවා කියන එක. බැංකු නොවන කියන ආණ්ඩුව මේ වගේ ණය ගත්තට රටේ මුදල් සැපීමට බලපෑමක් වෙන්නේ නැහැ ළමයි. එකක් තමයි ඉතිරි කිරීමේ ආයතන NSB වගේ. වාණිජ බැංකු නෙමෙයිනේ. ඉතිරි කිරීමේ ආයතන වලින් ණය ගන්න පුළුවන්. සේවක අර්ථ සාධක අරමුදලින් ණය ගන්න පුළුවන්. අර්ථ සාධක අරමුදලින් ණය ගන්න පුළුවන්. සේවක බාරකාර අරමුදලින් ණය ගන්න පුළුවන්. බාරකාර අරමුදලෙන් ණය ගන්න පුළුවන්. EPF ETF කියලා කියනනේ. ඊළඟට රක්ෂණ අරමුදල් වලින් ණය ගන්න පුළුවන්. ඒගොල්ලෝ මුදල්ම වන්නේ නැහැනේ. විශ්‍රාම අරමුදල් වලින් ණය ගන්න පුළුවන් ආණ්ඩුවට. ඒතර මේ ක්‍රම වලින් ණය ගත්තට රටේ මුදල් සැපීමේ වැඩිවීමක් සිදු වෙන්නේ නැහැ. ඒතර මේවා තමයි ළමයි අයවැය හිඟිය පියවන ක්‍රම මූලාශ්‍ර. ඕනනම් පිටරටින් ගන්න පුළුවන්, දේශීයව හොයා ගන්න පුළුවන්. විදේශ ණය හා ආධාර. ණය නැවත ගෙවන්න ඕනේ සාමාන්‍ය කොන්දේසි, ආධාරات නැවත ගෙවන්න ඕනේ ටිකක් අඩු කොන්දේසි. ප්‍රධාන නම් නැවත ගෙවන්න ඕනේ නැහැ. ඒව නිකන් ප්‍රධාන තෑගිනේ. දේශීය මූලාශ්‍ර ආණ්ඩුවේම ණය ගන්නවට තමයි වෙළඳපළ නොවන මූලාශ්‍ර කියන්නේ. මේ දින ආණ්ඩුවේම සල්ලි ණයට ගන්නවා පස්සේ දෙන්නේ. මේ දිනේ වෙළඳපළ මූලාශ්‍ර. ඒතර වෙළඳපළ මූලාශ්‍ර වල වර්ග දෙකක් තියෙනවා. මහා බැංකුවෙන් සහ වාණිජ බැංකු වලින් ණය ගත්තොත් රටේ මුදල් සැපීම වැඩි වෙනවනේ. ප්‍රසාරණාත්මක නැත්නම් බැංකු මූලාශ්‍ර. මේ වගේ ණය ගත්තට රටේ මුදල් සැපීම වැඩි වෙන්නේ නැහැ. ඒව තමයි වෙළඳපළ නොවන මූලාශ්‍ර. හරි. දැන් හිතන්නේ මං හිතන්නේ ඔයාලට පොඩි ඉඩ ප්‍රමාණයක් ඇති මේ කොහේ හරි තැනක. ඒතර ඔව තමයි අයවැහිගේ පීවීමට අදාළ කොටස් ටික අපි දැන් දාගන්න යන ළමයි රාජ්‍ය ණය වලට අදාළ කොටස් ටික. මට මේ රාජ්‍ය ණය නම් වැඩි බෙදා ගන්න අවශ්‍යතාවයක් නැහැ. පොඩි ප්‍රමාණයක් තමයි දාගන්න තියෙන්නේ. ඒ නිසා මෙහෙම පල්ලෙහාට අරගෙන ඉඩ තියෙන තැනකින් රාජ්‍ය ණය කොටස් දෙකකට බෙදාගත්තා නම් හරි. මම මේ ටික මකලා ගන්නම් ඈ. ඔයා ඉඩ තියෙන තැනකින් දාගන්න. පොඩි ඉඩක් ඇති. සාමාන්‍ය රූල් 3-4ක් ඇති. ඉඩ තියෙන තැනකට ඔයා මේකේ ඉතාලියක් දාලා ගන්න ළමයි. chart එකේ කොහෙට හරි කවන්නේ නැහැ. මොකද මේක ඉවර වෙන්න යන්නේ. රාජ්‍ය ණය කොටස් දෙකයි. එකක් තමයි දේශීය ණය. අනිත් එක තමයි විදේශීය ණය. එතන මේක අපි ඉලක්කම් දාගමු ළමයි රාජ්‍ය ණය දාගන්න 2019 දී දදේනිගෙන් අපි හැම එකම ලියන්නේ 86.8ක ණය තිබ්බ ආණ්ඩුවට දදේනියට සාපේක්ෂව. නමුත් මේ පාර විභාගය හයි මේක 2020 රේදී 1.1ක් වෙලා තියෙනවා. එන රජයේ දදේ ලංකාවේ දදේනිට වඩා රාජ්‍ය ණය බර වැඩි. ඕකෙන් දේශීය ණය ගත්තොත් එහෙම ළමයි 2019 අවුරුද්දේ දේශීය ණය තිබිලා තියෙනවා 45.5ක්. 2020 රේදී ඒක 41.3 වෙලා. විදේශ ණය ගත්තොත් එහෙම 2019 අවුරුද්දේ අපිට තිබිලා තියෙනවා 60.6ක්. 2020 රේදී 40.4 දක්වා ඒක අඩු වෙලා තියෙනවා. හරිනේ? right.
තුන් ළමයි රාජ්‍ය ණය අපි වර්ෂයන් අනුව ලියාගත්තොත් 2019 අවුරුද්දේ 2020 අවුරුද්දේ මේක වෙන වෙනම ලියාගන්න. රාජ්‍ය ණය බර 2019 අවුරුද්දේ දදේනිගෙන් 86.8යි. නමුත් 2020 අවුරුද්දේ වෙද්දී 101.0ක් වෙලා තියෙනවා. ඒ ලංකාවේ දදේනිට වඩා රාජ්‍ය ණය බර වැඩි. අපි එක දේශීය හා විදේශීය වෙන වෙනම ලියාගත්තොත් 2019 අවුරුද්දේ දේශීය ණය බර 45.5යි. 2020 අවුරුද්දේදී ඒක 60.6ක් වෙලා තියෙනවා. 2019 අවුරුද්දේ විදේශ ණය 41.3යි. 2020 අවුරුද්දේ වෙද්දි මේක 40.4ක් වෙලා තියෙනවා. කොහොම තමයි ණය බර තියෙන්නේ. මෙතනින් අපි ඊළඟට දාගන්න යන්නේ ළමයි ණය ආපසු ගෙවීම. මේ ණය බරනේ. ණය ආපසු ගෙවීම බලන්න පුළුවන් අනුපාත ගණනාවක් තියෙනවා. මම මෙතනින් ඔයාලට කීපයක් විතරක් දෙන්නම් ළමයි. එකක් තමයි ණය සේවා කරන අනුපාතය. ණය සේවා කරන අනුපාතය කියන්නේ ණය ආපසු ගෙවීම. ඒතර ඒක අපි හොයන්නේ මෙහෙමයි. දලදේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව ණය සේවාකරණය කොපමණද? ණය සේවාකරණය කියන්නේ ණය ආපසු ගෙවීම. අවශ්‍ය කියන විදිහට තියාගන්න. ණය ආපසු ගෙවීම 100ට කීයද? මොන තමයි කියන්නේ ණය සේවාකරණ අනුපාතය. දදේනිගෙන් ණය කොච්චරක් ගෙවලද පොලියත් එක්කා. ඒතර මේ ණය සේවාකරණ අනුපාතය කියන්නේ ළමයි ණය වාරිකය ධන පොලි. ඔය දෙක එකතු තමයි කියන්නේ ණය සේවාකරණ ගෙවීම. ඒතර මේක 2019 අවුරුද්දේ ලංකාවේ දදේනිගෙන් අපි ණය ගෙවලා තියෙනවා ළමයි 13.5. 2020 අවුරුද්දේදී අපි 13ක් ගෙවලා තියෙනවා දදේනිගෙන්. ණය ආපසු ගෙවීම හොයන තවත් ප්‍රසිද්ධ ක්‍රමයක් තමයි ළමයි ණය සේවාකරණය රාජ්‍ය ආදායමට ප්‍රතිශතයක් ලෙස. රාජ්‍ය ආදායමේ ප්‍රතිශතයක් ලෙස. ඒ කියන්නේ ණය සේවාකරණය දානවා ඉරෙන් උඩ. ඒක ණය ආපසු ගෙවීම පොලියත් එක්ක. මේක තමයි හොඳම ඉලක්කම. රාජ්‍ය ආදායමේ ප්‍රතිශතයක් ලෙස. මේක නම් විභාගේ ලියන ප්‍රශ්නයටත් අහයි ළමයි. ඒ කියන්නේ ඉලක්කම දැක්කම එපා වෙනවා. 2019 අවුරුද්දේ රාජ්‍ය ආදායමට සාපේක්ෂව 107ක් අපි ණය ගෙවලා තියෙනවා 100ට. කියන්නේ රාජ්‍ය ආදායම 100යි නම් 107ක් ණය ගෙවන්න ඕන. 2020 අවුරුද්දේ රාජ්‍ය ආදායමට සාපේක්ෂව ණය ආපසු ගෙවීම 141.9ක්. ඒ කියන්නේ රාජ්‍ය ආදායම 100 නම් අපි 141.9ක් ළමයි ණය ගෙවලා. හරිද? right. ඔන්නෝක තමයි රාජ්‍ය වියදම, අයවැය හිඟය, අයවැය හිඟයේ පියවීම සහ රාජ්‍ය ණයවලට අදාළ කොටස් ටික. එතකොට මෙතනින් ළමයි අපි රාජ්‍ය ආර්ථිකයට අදාළ chart එක ඉවර කරනවා. ඔයා ටියුට් එකේ අන්තිම පිටුවේ තියෙන මෙන්න මේ ටික පොඩ්ඩක් බලා ගන්න. පරිපූර්ණක ඇස්සමේන්තුව, විසර්ජන පනත, ඊළඟට අතුරු අයවැය මෙන්න මේ ටික චුට්ටක් බලා ගන්න. ඒවැ තේරුමත් විභාගෙ පොඩ්ඩක් අහනවා. හුඟක් අවසාල 2020ත් ඇහුවා. හරිද? right. එහෙනම් ඔක තමයි රාජ්‍ය ආර්ථික 1යි 2යි. ඔය ඉස්සල්ලාම බලන්නේ මේ chart class එක නම් මතකතුව දෙවෙනි chart class එක බලන්න. මේ පළවෙනි chart class එක බලන්න. අපි ඒකේ බාහිරතාවලට අදාළ කොටස් ටිකක් කරලා තියෙනවා. ඔයාට අපෙන් මොන හරි සම්බන්ධ කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න. ඒතර ඕන ගැටලුවක් මේකෙන් ඔයාලට අහගන්න පුළුවන්. මේ නම්බර් එක හරි මේ නම්බර් එකක් තියෙනවා. 40යි 40යි 388. හරිනේ? right. එහෙනම් අපි ආයේ මේ වගේ දවසක හම්බෙමු. හැමෝම මේක බලලා ලස්සන chart එක ගහගන්න. ඔය chart එක ගැහුවා නම් ඇත්තටම ලස්සන මේ වගේ නම්බර් එකකට අපිට දාලා WhatsApp කරන්න. ඒතකොට අපිට එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම අයබෝවන්.